Good morning. මම හිතන්නේ ඔයගොල්ලන්ට මාව ඇහෙනවා ඇති. ඔයගොල්ලන්ට මාව ඇහෙනවද? ඇහෙනවා sir. Right. Good morning. මම හිතනවා ඔයගොල්ලෝ කරදරයක් නැතුව වෙන්න ඇති. හැමෝටම කරදර තියෙන කාලයක්. අපි එතකොට ගිය සතියේ ස්ටාර්ට් කරා ණය කළමනාකරණය. අපි ගිය සතියේ මූලික වශයෙන් කරේ ණය කළමනාකරණය කියන්නේ මොකක්ද? එහෙම නැත්නම් අපි සිලබස් එක ගැන පොඩි අදහසක් එක්ක කළමනාකරණය කියන එක හඳුන්වා දීමක් අපි කරා. මේ හඳුන්වා දීම කරනකොටම අපි සාකච්ඡා කරා කොහොමද මේ ලෙක්චර්ස් ටික එහෙම නැත්නම් පෙළ ගැහෙන්නේ කියන එක සහ මගේ පැත්තේ මොනවද වෙන්නේ කියන එක සහ ඔයගොල්ලන්ගේ පැත්තේ මොනවද වෙන්නේ කියන එක අපි සාකච්ඡා කරා. එතකොට අපි ස්ටාර්ට් එකක් හැටියට අපි පටන් ගත්තා ණය නැත්නම් මෙන්න මේ කොටස් ටික ණය කියන්නේ මොකද්ද? ණය කළමනාකරණය, ණය වැදගත් වෙන්නේ ඇයි? ඒකේ කාර්යභාරය, එතකොට විවිධ ණය අයදුම්කරුවන් කවුද? ඒ වගේම තමයි මූලික ණය දීම් වර්ගීකරණය කියන තැනට අපි ආවා. ඊට පස්සේ අපි ණය නිපැයුම් දීර්ඝව සාකච්ඡා කිරීමක් සහ සුරුකුම් දීර්ඝව සාකච්ඡා කිරීමක් කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි සති කිහිපය තුලදී. එතකොට මම ඔයගොල්ලන්ට අර දිගින් දිගටම පැහැදිලි කරේ ගොඩක් වෙලාවට දැන් තියරි එකේ තියෙන ප්‍රමාණයට වඩා ටිකක් එහාට ගිහිල්ලා එක්සැමිනර් අපෙන් ගොඩක් වෙලාවට ඒක කොහොමද භාවිතාව. ඒ කියන්නේ ඇප්ලිකේෂන් එක තමයි ගොඩක් වෙලාවට බැලෙන්නේ කියන එක මම පැහැදිලි කරා. අපි පසුගිය ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරනකොට තවදුරටත් ඒක විග්‍රහ කරගන්න බලමු. ඒ වගේම තමයි අපි දැන් මේ සාකච්ඡා කරගෙන යනකොට මම පුළුවන් තරම් ඒ ආකාරයේ අප්‍රෝච් එකක් ඔයගොල්ලොත් එක්ක මම සාකච්ඡා කරන්නම්. අනිත් එක මම අර හැම වෙලේම කියන වගේ මොනවා හරි ප්‍රශ්නයක් දැන් ගිය සතියේදී අපි ගොඩක් වෙලාවට ඉන්ටරැක්ටිව් සෙෂන් එකක් කරගන්නත් පුළුවන් වුණා. ඒ වගේ මොනවා හරි ප්‍රශ්නයක් ඔයගොල්ලෝ දැක්ක ගමන් ඒකේ වෙලෙම පෙන්වන්න අපි කතා කරලා සාකච්ඡා කරලා ඒකේ ගැටලුවක් තියෙනවා නම් අපි ඒක විසඳගෙන ඉදිරියට අපි යමු. රයිට්. එතකොට අපි ගිය සතියේ නතර කරේ මම හිතන්නේ මෙන්න මෙතනින් මෙන්න මෙතෙන්ට ආවා ණය වර්ගීකරණය කියන කොටස. එතකොට මම කිව්වා සාමාන්‍යයෙන් ණය වර්ගීකරණය අපි ක්‍රම 8කට විතර මෙතනදී සාකච්ඡා කරනවා. මේ සාකච්ඡා කරලා අපි මේක ඊළඟට ඒ මූලික වර්ගීකරණයෙන් පස්සේ අපි ඊට පස්සේ අපි යමු එක එක ණය නිපැයුමක් ගැන දීර්ඝව සාකච්ඡා කරන්නට. රයිට්. ඒතර දැන් මෙතනදී මූලිකව කියන කාරණාවලදී අපි සාකච්ඡා කරමු කියලා කිව්වා. ඍජු වක්‍ර ණය දීමට පදනම් වෙච්ච හේතු, කාල පරාසය, විශේෂ පාරිභෝගික කාණ්ඩ, විශේෂ හේතු මත දෙන ණය, ප්‍රාග්ධන අවශ්‍යතාව සඳහා දෙන ණය, අන්තර්ජාතික වෙළඳ මූල්‍ය. ඔන්න කියන 8කට තමයි අපි මේ කඩා ගන්න බලාපොරොත්තු වුණේ. අපි එකක් ඉතා කෙටියෙන් පැහැදිලි කරගමු. ඊළඟට අපි සාකච්ඡා කරන්නට බලමු. ප්‍රශ්න පත්‍රය කියන්නේ එක එක ණය නිපැයුම් වෙනත් තනි තනිව අරගෙන. එතකොට ඍජු වක්‍ර කියලා අපි කොටස් මූලික වශයෙන්ම බැංකුවේ නැත්නම් මූල්‍ය ආයතන වල බැලන්ස් ෂීට් එකේ නැත්නම් ශේෂ පත්‍රයට වෙන බලපෑම අනුව වර්ගීකරණය අපි කරන එකට අපි කියවා ඍජු එහෙම නැත්නම් වක්‍ර. අපේ භාෂාවෙන් ගොඩක් වෙලාවට මේක පැහැදිලි කරගන්නවා ඩිරෙක්ට් ලෙන්ඩින් නැත්නම් ඉන්ඩිරෙක්ට් ලෙන්ඩින්. එතකොට ඩිරෙක්ට් ලෙන්ඩින් වලදී අපි කරනවා ණයක් දුන්නාම බැංකුවකින් මුදල් එළියට ගලා යෑමක් සිද්ධ වෙනවා නම් ඒක ඩිරෙක්ට් එකක්. එහෙම නැත්නම් ශේෂ පත්‍රයේ මත තියෙන අයිටමයක්. ණය නිපැයුමක් හැටියට සාකච්ඡා කරනවා. උදාහරණයක් ගත්තොත් අපි බැංකු අයිරාවක්, කෙටි කාලින ණය, දීර්ඝ කාලින ණය, මධ්‍ය කාලින ණය, කල්බදු පහසුකම නැත්නම් ක්‍රමාරෝපිත කරන්නේ ෆැක්ටරින් පහසුකම. ඒ ආකාරයට සාකච්ඡා කරොත් ඒ හැම වෙලාවකම උනේ මුදල් බැංකුවෙන් එළියට ගියා. එතකොට යම් ආකාරයක අවදානමක් අපිට එතෙන් දෙනවා. මොකද මුදල් ගියා නම් ඒ මුදල් අය කර ගන්නට අවශ්‍යයි. එතකොට දැන් ඕක කොහොම වෙනකොට එළියට යනවා නම් මුදල් අපිට මොකක්ද ඒකට හම්බෙන ප්‍රතිලාභය? ඒ ප්‍රතිලාභය තමයි
පොලි ආදායම් interest income කියලා කියන්නේ. ඒතකොට දැන් අපි හැම වෙලේම බැංකුවක් අපි ගත්තොත් ඔයගොල්ලෝ P&L එකක් ගත්තොත් අපි දකිනවා interest income එක. interest cost එකක්. net interest income එකක් කියලා පෙන්නනවා. ඒතර මේ අපි කියන පොලි ආදායම ලැබෙන්නට නම් අපි මූල්‍යායතනයකට මුදල් එළියට ගලා යාමක් සිද්ධ වෙලා තියෙන්නට ඕනේ. ඒතකොට එහෙම ඒවට අපි කිව්වා on balance sheet එහෙම නැත්නම් direct lending කියලා කිව්වා. ඊළඟට තමයි ඔගේ indirect කියලා අනිත් එක තමයි මුදල් ගලා යාමක් සිදු වෙන්නේ නැහැ. ශේෂ පත්‍රයෙන් ඒ නිසා පිටත. හැබැයි ඒ සඳහා බැංකුවේ යම් ආකාරයේ වගකීමක් තියෙනවා. මොකද අපි හිතුවොත් බැංක් ගැරන්ටි එකක්, shipping ගැරන්ටි එකක්, බොන්ඩ් එකක්, letter of credit එකක් පාරිභෝගිකයෙකුට දුන්නාම මුදල් ගලා ගියමක් නොවුනත් මොනවාරි අවස්ථාවක ඒ ගිවිසුමේ යම් කිසි ගැටලුවක් වෙලා පැහැර හැරියොත් අපේ අර තියෙන ඍජු එක වක්‍ර හැම නැත්නම් අනියම් කියන වගකීම ඍජු වෙන්න පුළුවන්. දැන් ගැරන්ටිය දීලා ගැරන්ටි ඒ අදාළ පාරිභෝගිකයෙක් නිසි පරිදි කරේ නැත්නම් ගැරන්ටිය ක්ලේම් වුණොත් අන්න වක්‍ර එකක් ඍජු වෙන්න පටන් ගන්නවා. එතකොට අපිට ලයබිලිටි එකක් එනවා. හැබැයි වක්‍ර පැත්තට තියෙනකොට අනියම් ආකාරයෙන් තියෙනකොට අපිට ඒ වගකීම කඩුයි. ඒ නිසා ඍජු කියලා එකකුත් වක්‍ර කියලා තව එකකුත් කොටස් ඩිරෙක්ට් ඉන්ඩිරෙක්ට් කියලා කොටස් දෙකකට කැඩෙනවා. ඍජු නම් එළියට මුදල් ශේෂ පත්‍රයේ මත පොලි ආදායම් වක්‍රම ශේෂ පත්‍රයෙන් පිටත වක්‍ර මුදල් ගලා යාමක් සිදු වෙන්නේ නැහැ. ඒ සඳහා අපිට කොමිස් එහෙම නැත්නම් සේවා ආදායමක් ලැබීමක් සිදු වෙනවා. අපේ භාෂාවෙන් අපි කියන ෆී ඉන්කම් එක මේ ආකාරයේ වක්‍රයෙන් නැත්නම් අනියම් කියන ආකාරයේ ඉන්ඩිරෙක්ට් වෙන ඇඩ්වාන්සස් වලට දෙන්න. ඒතර ඕක තමයි මූලික වශයෙන්ම කොටස් දෙකකට අප ගන්න ඍජු එහෙම නැත්නම් වක්‍ර කියලා. ඊළඟට ණය දෙන්නට පදනම් වෙච්ච සාධක මත අපිට වර්ගීකරණය කරන්න පුළුවන්. උදාහරණයක් asset base, cash flow base, ඒක දැන් තව කඩන්න පුළුවන් අපිට fee base, එහෙම නැත්නම් project base ඕන තරම් කාරණා වලට කඩන්න පුළුවන්. අපි කීපයක් අරගෙන බලමු. මොකද මේ asset base lending? asset base lending එකක් කියන්නේ අපිට වත්කමකට එරෙහි ණයක්. මොනවද වත්කමට එරෙහි ණයක් කියන්නේ? මුදල් වලට එරෙහි ණය, රත්තරන් වලට එරෙහි ණය, එහෙම නැත්නම් ප්‍රොපර්ටි එකකට එරෙහි ණයක් අපිට සාකච්ඡා කරන්නට පුළුවන්. වත්කම් වලට එරෙහි ණය. දැන් මෙතනදී තියෙන එක වාසියක් තමයි cashback loan, cashback OD, gold loan, pawning හරි ලේසි. මොකද අපි දන්නවා මොකද්ද වටිනාකම වත්කමේ. ඒකෙන් යම්කිසි කොටසක් අපි දෙනවා ණයක් හැටියට. ඒතකොට දැන් එහෙම ජාතියේ ප්‍රොඩක්ට්ස් උත් අපේ බැංකින් බුක් එකේ තියෙනවා. නමුත් දැන් කවුරු හරි ඇහුවොත් වත්කමට එරෙහි ණය කියලා ඇයි අපි කැටගරයිස් කරන්නේ? මොකද දැන් අපි කෑෂ්බැක් ලෝන් එකක් ගත්තොත් සාමාන්‍යයෙන් අපි අහන්නේ නැහැ ඔයා මේක මොකටද පාවිච්චි කරන්නේ? ඔයා මේක කොහොමද ආපහු ගෙවන්නේ? ඒවා අපේ ඔළුවේ තියෙනවා. නමුත් ඒක number 1 criteria එක නෙවෙයි. දැන් පෝනින් එකකට එක්කෙනෙක් ආවොත් අපි අහන්නේ ඔයා මේක පෝනින් එක කරලා ඔයා මොනවද මේකෙන් කරන්නේ? ඔයා කොහොමද මේක ගෙවන්නේ? වාරිකේ ගෙවන්නේ කොහොමද? මුදල් තියෙනවද? අපිට කෑෂ් ෆ්ලෝ ගෙවන්න අහේ කතන්දර අපි අහන්නේ නැහැ. නැත්නම් කෑෂ්බැක් OD එක කෑෂ්බැක් ලෝන් එකක් තිබ්බහම අපි FD එක බැලුවා, ඕන්ද බැලුවා, තර්ඩ් පාර්ටිද බැලුවා, ඒ ආදාය ටික කරා කෑෂ්බැක් ලෝන් එක දුන්නා. ඒකෙදි අපි අහන්නේ නැහැ කොහොමද මේවා මේ ඩිපොසිට් එක හොයාගත්තේ? දැන් මාසිකව අපි ගෙවනවද? මේ සල්ලි මොකටද දෙන්නේ? රයිට්? මොකද දැන් අපි ඊට වඩා අපි රැඳෙනවා සුරුකම මත. ඒකයි අපි ඔය කියන්නේ asset back lending. හැබැයි අපි කිව්වොත් cash flow based lending වලට නැත්නම් මූල්‍ය ප්‍රවාහ වලට එදී ණය කියලා. එතනදී අරට වඩා වැඩි දෙයක් තියෙනවා. එතන සුරුකුම නෙවෙයි අපිට ඉම්පෝර්ටන්ට් වෙන්නේ. සුරුකුම අපි බලන්නේ නැහැ. සුරුකුම කියන එක සෙකන්ඩරි වෙනවා. ඒක ඕනේ. හැබැයි නමුත් ඒක number 1 නෙවෙයි. number 1 වෙන්නේ මොකද්ද? number 1 වෙනවා
මූල්‍ය ප්‍රවාහ කොහොමද අපිට ලබා දෙන ණය මුදල ආපසු ගෙවන්නේ මූල්‍ය ප්‍රවාහයේ සාර්ථකත්වය. අපි උදාහරණයකට ගත්තොත් කාරක ප්‍රාග්ධන ණයක් එහෙම නැත්නම් ණය ගැතියන් මූල්‍යකරණයේදී අපි කියන රයිට් කෙටි කාලින ණයක් දෙනවා. ඒ ණය ආපසු ගෙවෙන්නේ කොහොමද? ණය ගැතියෝ එහෙම ලබා දෙන චෙක්ස් රියලයිස් වෙනකොට මේක සෙටල් වෙනවා. එතකොට එහෙනම් මූල්‍ය ප්‍රවාහය තමයි ඉම්පෝර්ටන්ට් උනේ. මොකද කෑෂ් ෆ්ලෝ එක. කොහොමද PD එක? ෂෙඩියුල් එක, ටයිමින් එක, ඒජින් එක අන්න බැලුවා එතන. එතකොට ඒව ඇවිල්ලා මූල්‍ය ප්‍රවාහයට එන්නේ නැහැ. කෑෂ් ෆ්ලෝ බේස් ලෙන්ඩින් කියලා එකට කිව්වා. දැන් තව જાතියක් අපිට ගන්න ෆී බේස් ලෙන්ඩින්. අද දැන් මොහොතකට කලින් කතා කරා. ඒව ෆී බේස් කියන්නේ මොකද්ද? එතනදී ෆී එක තමයි. ඒ කියන්නේ අපි දෙන LC එක වෙන්න පුළුවන්, බෑන්ක් ගැරන්ටි වෙන්න පුළුවන්, පර්ෆෝමන්ස් බොන්ඩ් එකක් වෙන්න පුළුවන්, ෂිපින් ගැරන්ටියක් වෙන්න පුළුවන්. ඒ හැම අවස්ථාවකදීම අපිට වැදගත් වෙන්නේ ෆී එක. එතකොට අපේ බැංකින් බුක් එකේ ෆී බේස් ලෙන්ඩින් කියලා අපිට කොටසක් හොයාගන්න පුළුවන්. විශේෂයෙන් එක්ස්පෝර්ට් ඉම්පෝර්ට් කස්ටමර්ස්ලට, කොන්ට්‍රැක්ටර්ස්ලට ඔය කියන ප්‍රොඩක්ට්ස් අපි දීලා තියෙනවා. දැන් මේ තියෙන ණය වර්ග ගොඩාක් ගත්තත් ඒ ණය ගොඩාක් ගන්නකොට ඒ ණය වර්ග ටික අපි දැන් මේ හඳුනා ගැනීමක් කරන්න බලනවා මේ ඊට වඩා චිත්‍ර උඩට ගිහිල්ලා මේ අම්බ්‍රෙල්ලා එකක් වගේ. නැත්තම් දැන් පාඩම් කරන්න ගියොත් අපිට මුළු ඔක්කොම 50කට පාඩම් කරගන්නවා කියන්නේ ප්‍රායෝගික නෑ. අපි කරන්න හදනවා ඊට වඩා ටිකක් ඉහළට ගිහිල්ලා මේක වර්ගීකරණය කරන්න පුළුවන්. දැන් මේක වර්ගීකරණය කරනකොට මේවා එකට ගැටෙන අවස්ථා තියෙනවා. එක කමක් නැහැ. දැන් මම කිව්වොත් දැන් උදාහරණයකට ඍජු වක්‍ර කියලා හඳුනා ගන්න තැනක ඍජු වක්‍ර කියලා හඳුනාගෙන මෙතනදී මම ආපහු එනකොට කෑෂ් ෆ්ලෝද, ප්‍රොජෙක්ට්ද, ෆී බේස්ද, ඇසෙට් බේස්ද කියලා දැන් වක්‍ර එකක් තියෙන්න පුළුවන් කෑෂ් ෆ්ලෝ එකක් ඇස්සේ. ගැටලුවක් නැහැ. නමුත් අපි හඳුනා ගැනීමේ පහසුවෙට අපි බලනවා රයිට් මේක මොන ආකාරයේ ලෙන්ඩින් එකක්ද? ඇයි එහෙම හඳුනාගන්නේ මම? ඒතර මට ලේසි මේ ණය වර්ගය හඳුනාගත්තාම මේ කියන වර්ගීකරණය ඇතුළත අපිට ලේසි පාරිභෝගිකයෙකුට උදව් කරන්න. පාරිභෝගිකයාගේ අවශ්‍යතාවය සන්තර්පණය කිරීම හැකියාවක් තියෙන එක පැත්තකින්. කස්ටමර් සැටිස්ෆැක්ෂන්. හරියටම අවශ්‍ය දේ ටක් ගාලා මැච් කරගන්න. නම්බර් 2 අවදානම අවම කරගැනීම. දැන් කස්ටමර් ඕන දේ දෙනවා හා සමානව ඒ දෙන දේ නිසා අවදානම අවම කර ගැනීමක් කරන්න පුළුවන් මේ ආකාරයේ ක්ලාසිෆිකේෂන් එක. තුන්වෙනුව තමයි අපි බැංකුව මේ දේ කරන්නේ ලාභදායකත්වයක් බලාපොරොත්තු වෙන්නේ. අපි කොහොමද ප්‍රොෆිට් එක මැක්සිමයිස් කරන්න කියන එකත් මේ හරහා කරන්න පුළුවන්. මේ කියන විදිහට ඉහළ තලයේ හඳුනාගත්තට පස්සේ දෙවනුවට තියෙන දේවල් ටික මට පහසුවෙන් හඳුනා ගන්න පුළුවන්. ඒක තමයි අපි මේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. රයිට්. ඊට පස්සේ දැන් අපි asset base කිව්වා එහෙම නැත්නම් collateral base කිව්වා වත්කම් වලට රිනයි කියලා ඔන්න එක විදිහක්. මූල්‍ය ප්‍රවාහයට එහෙම නැත්නම් කාරක ප්‍රාග්ධනයට තව එකක්. fee base ඒ කියන්නේ අපි සේවා ගාස්තු මත පදනම්ව තවත් lending එකක්. ඒ ආකාරයකට අපිට 3කට 4කට කඩා ගන්න මේක පුළුවන්. දැන් මේ කියන ඒවා සමහර වෙලාවට දෙක තුනක් එකතු කරලා lending වෙන්නත් පුළුවන්. දැන් කාටද කියන්න පුළුවන් collateral එහෙම නැත්නම් වත්කම් වලට රිනයි කියන එකට කපල් කරනවා fee base එක. ඒ කියන්නේ අපි හිතමු අපිට ඕන නම් ගැරන්ටි එකක් දෙන්න පුළුවන් ප්‍රොපර්ටි එකකුත් තියාගෙන. වැඩ දෙකම වෙලා. fee base lending උත් තියෙන ඇතර asset base lending උත් තියෙනවා. එහෙම එපා කියලා එකක් නැහැ. අපි පාරිභෝගිකයාගේ අවදානම මත මේවා ලබා ගැනීම වෙන කරනවා. ගිය සතියේ අපි කතා කරන්නේ එක මොඩල් එකක්. මෙතන ඉන්නවා කස්ටමර්, මෙතන ඉන්නවා ඩයිනිපියුම්, මෙහෙම තියෙනවා සුරුකු. මේ තුන සම්බන්ධ කිරීමනේ අපි මේ සාකච්ඡා කරන්නේ. මේ එක එකක් අපි කල්පනා කරලා මේ සාකච්ඡා කරන්නේ මෙන්න මේකට. රයිට්. එතකොට දැන් අපි ඊට අමතරව තවත් ඕනනම් මේක වෙන ක්‍රමයකට ගියොත් කාල පරාසය මත අපි ලබා දෙන ණය කාල පරාසය මත කොටස් වලට කඩන්න පුළුවන් කියලා කියනවා.
කාල පරාසය මත කොටස් වලට කඩනවා කියලා කියන්නේ කෙටි කාලීනද මධ්‍යද දිගුද කියලාත් අපිට ඕන කඩන්න පුළුවන්. දල වශයෙන් අපි කියනවා කෙටි කාලීන කියලා කියන්නේ මාස 12කට හෝ ඊට වඩා අඩුයි නම් ඒක අපි කියව කෙටි කාලීන කියලා. මාස 12කට හෝ වඩා වැඩි නම් ඒක අපි කියව දිගු කාලීන කියලා. මෙතනදිත් ඒ ණය නිපැයුම හඳුනා ගැනීමේ පහසුව තකා තමයි අපි මේ වගේ දෙයක් කරන්නේ. මෙහෙම කරන්නේ අර මම කිව්වාගේ customer satisfaction නැත්නම් customer support profit maximization and risk mitigation. ඔය ටිකනේ අපි අතන දැන් බැංකු කරුවට අපි කරන්නේ මොකද්ද? අපි නිසි පරිදි පාරිභෝගිකයාට අවශ්‍ය කරන දේ දෙන ගමන්ම බැංකුවේ අවදානම අඩු කරගනිමින් ලාභයක් උපයා ගැනීමනේ අපි කරන්නේ. එතකොට මේ කාරණා පහසු වෙනවා මේ කියන ක්ලාසිෆිකේෂන් තුලදී. දිගු මධ්‍ය කෙටි කියලා අපිට කොටස් වලට කඩන්න පුළුවන්. දැන් හරියටම ඩිෆයින් කරන්න බෑ දැන් මධ්‍ය කාලීන කියන්නේ අවුරුද්දද දෙකද තුනද කියන එක. නමුත් දල වශයෙන් අපි දන්නවා අවුරුදු දෙකේ තුනේ ලෝන් එකක් කියන්නේ මධ්‍ය කාලීන. අවුරුදු 7-8ක 10ක ලෝන් එකක් කියන්නේ දිගු කාලීන. අවුරුද්දට වඩා අඩුයි නම් කෙටි කාලීන. දැන් කෙටි මධ්‍ය දිගු කියන දේ ගත්ත ගමන්ම ඕගොල්ලන්ට තේරෙන විදිහට මොකද්ද එතන තියෙන අවදානම? අවදානම අඩුම කොහෙද? අවදානම වැඩිම කොහෙද? සජෙස්ට් කරන්න බලන්න ඕගොල්ලෝ. අවදානම අඩුම කොහෙද? අවදානම වැඩිම කොහෙද? දිගු කාලීන කියලා කිව්වොත් අවදානම වැඩි අවස්ථාවක්ද? එහෙම නැත්නම් අවදානම අඩුයිද? නැත්නම් කෙටි කාලීන කිව්වම අවදානම වැඩිද? අවදානම අඩුද? බලන්න ඔයගොල්ලෝ යෝජනා කරන්න. දිගු කාලීන නම් අවදානම කොහොමද? අපේ තත්ත්වය. අවදානම අඩුද වැඩිද? වැඩි. ඇහෙන්නේ අවදානම වැඩි. අවදානම වැඩි. yes අවදානම අරුණි මොකද කියනවා වැඩිද අඩුද? වැඩි. ඈ වැඩි. වැඩි. මොකද දිගු කාලීන වෙනකොට මොකද වෙන්නේ? අපිට ඩිෆෝල්ට් එහෙම නැත්නම් පැහැර හැරීමේ අවදානම් වැඩි වෙනවා. ඇයි? කාලය දිගුයි විවිධ හැලහැප්පීම් වලට. පරිසරය වෙන්න පුළුවන්, පුද්ගලයාගේ වෙන්න පුළුවන්, අපේ බැංකුවේ ඇතුලේ වැඩ කටයුතු වෙන්න පුළුවන්. හරි? එතකොට කාලය වැඩි වෙනකොට අවදානම වැඩි වෙනවා අය කර ගැනීම. අන්න එතකොට අපිට කල්පනා කරන්න ඕන රයිට්. එහෙනම් දිගු කාලීන, මධ්‍ය කාලීන, කෙටි කාලීන. ඕන දැන් ඔයාලට කපල් කරන්න පුළුවන් හරි සුරුකුමත් එක්ක. දිගු කාලීන අවදානම් වැඩි. ඒම නිසා මම සුරුකුමට යා යුතුයි. දිගු කාලීන අවදානම් වැඩි වගේම එහෙමනම් මගේ ලාභදායකත්වයට බලපෑමක් වෙන නිසා මම ඔන්න ප්‍රයිසින් එක වැඩි වෙනවා. ඔන්න දැන් මිල එතෙන්ට ආවා. පැහැදිලිද? ඒ දැන් ඔයගොල්ලෝ දැන් මේ ඉගෙන ගන්නේ අර මම කිව්වාගේ අයිසොලේෂන් එකේ නෙවෙයි. හැම වෙලේම පොඩි චිත්‍රයක්. දැන් අර අපේ ගම මූලික චිත්‍රය තියෙන්නේ. මෙතන දැන් තුනක් ගැන අපි ඉගෙන ගන්න. හැබැයි ඉගෙන ගන්න හැම අවස්ථාවකදීම මේක චිත්‍රයක් හැටියට තමයි දකින්නේ. ලොකු ඇම්බ්‍රෙල් එකක් තියෙනවා. දැන් මම ප්‍රොඩක්ට්ස් එක කැලිය වලට කඩා ගන්නවා. මේ කඩාගන්නේ එකක් සම්බන්ධ කර ගැනීමේ පරමාර්ථය. ඒකයි මේ සිම්පල් මොඩල් එකට අපි යන්නේ. රයිට්. එතකොට දැන් තවත් අපි ඔහම සාකච්ඡා කරගෙන ගියොත් කාල පරාසය ඊළඟට අපිට කියනවා විශේෂ පාරිභෝගික කාණ්ඩ හැටියට අපිට මේක කඩන්න පුළුවන්. දැන් බැංකුවේ ඔයගොල්ලන්ගේ ගත්තොත් රීටේල් නැත්නම් පර්සනල් කන්සියුමර් ලෙන්ඩින් කියලා එක කොටසක් ඇති. සුළු මධ්‍ය පරිමාණ. එහෙම නැත්නම් SME මිඩ් මාකට් කියලා තව කොටසක් ඇති. කෝපරේට් ට්‍රාන්සැක්ෂන් බැංක් කියලා තව කොටසක් තියෙන පුළුවන්. මේ මොකද්ද කරන්නේ? දැන් අපිට තවදුරටත් අපේ ලබා දෙන මේ ණය වර්ගය තවත් කොටස් වලට කැඩීමක් අපිට කරන්නට පුළුවන්. විශේෂ පාරිභෝගික කාණ්ඩ කියන්නේ කන්සියුමර් එහෙම නැත්නම් SME එහෙම නැත්නම් කෝපරේට් හැටියට අපිට කඩාගෙන වර්ගීකරණය කරන්නට පුළුවන්. ඊළඟ විශේෂ අරමුණු එහෙම જાතියේ ණය යෝජනාවක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ණය ක්ලාසිෆයි කරනකොට වර්ගීකරණය කරනකොට කාණ්ඩ වලට වෙන් කර ගන්නකොට අපි විශේෂිත අරමුණු වලට හැටියටත් මේ ණය හඳුනා ගැනීමක් කරනවා. උදාහරණයකට project loan, development lending, development loans, infrastructure loans. ඒ කියන්නේ ව්‍යාපෘති සංවර්ධන සඳහා ලබා දෙන ණය පහසුකම් කියලා අපි අතුරු ගන්නවා. ඔයගොල්ලන්ගේ බැංකුවකට ගිහිල්ලා බැලුවොත් ඔයගොල්ලන්ගේ project loan division එකක්, infrastructure loan division කියලා එකක් තියෙනවා. ඒ වගේම micro loan, ශුද්‍ර මූල්‍ය ණය වෙනම segment එකක්. ඒක normal ක්‍රමයට වඩා වෙනස් වෙච්ච එකක්. එහෙම නැත්නම් offshore lending, එහෙම නැත්නම් syndication. ඒ කියන්නේ විදේශ ඒ කියන්නේ normal අපේ රටෙන් එහාට ගිය
lending එකක් අපි විවිධ රටවල ඒවට දෙනකොට අපි කියන offshore lending කියලා segment එකක්. එහෙම නැත්නම් සාමූහික නැ syndication අපි ඉදිරියේදී සාකච්ඡා කරමු මොකද්ද මේ සාමූහික කියලා කියන්නේ කියලා. එතකොට ඒක නිකන් බැංකු කීපයක් එකතු වෙලා ලොකු entity එකකට දැන් අපි තුමු highway එකක් හදන වෙලාවක highway එකට බිලියන 10ක් විතර යනවා නම් එක කොටසක් කරන්න එක බැංකුවකට ඒක ණය ලැබෙන්න බැරි වෙනවා. බැංකු 4ක් විතර එකතු වෙලා තමයි ඒක කරන්නේ. ඒ සාමූහික ණය කියලා කිව්වා. ඒතර අන්න ඒ විදිහට අපිට පුළුවන් මේ විශේෂිත අරමුණු හැටියට දෙන විශේෂත්ව ණය කියලා කොටසක් අඳුර ගන්නට පුළුවන්. හරි. ඒතර දැන් මේත් ඇවිල්ලා තව එක්තරා ආකාරයක හඳුනා ගැනීම ක්‍රමවේදයක් තමයි මේ අපි සාකච්ඡා කරන්නේ. ඊළඟට අපිට කරන්න පුළුවන් කාරක ප්‍රාග්ධන වලට. ඒ කියන්නේ අපි හිතුවොත් ව්‍යාපාරයක මූලික වශයෙන්ම ණය අවශ්‍ය කරන්නේ කොටස් දෙකකට. එකක් කිව්වා ස්ථාවර ප්‍රාග්ධනය සඳහා අවශ්‍යතා නැත්නම් කාරක ප්‍රාග්ධන අවශ්‍යතා. කාරක ප්‍රාග්ධනය කියලා කියන්නේ තොගය, ණය ගැතියන්, ණය හිමියන්. ඒතර මෙන්න මේ අය මූල්‍යණය සඳහා අපිට ණය තියෙනවද? ණය වර්ග තියෙනවද? ඔව්. අන්න ඒ කොටස අපි කිව්වා කාරක ප්‍රාග්ධනය සඳහා අවශ්‍යතා සඳහා දෙන ණය වර්ගයක් කියලා. ඒ වගේම තමයි අන්තර්ජාතික වෙළඳ ණය. අන්තර්ජාතික කියන්නේ ට්‍රේඩ් ෆයිනෑන්ස්. ඒකත් වෙනම සෙග්මන්ට් එකක්. ඒකෙදි තියෙනවා ඉම්පෝටර්ස්ලා කට්ටියක් ඉන්නවා. එක්ස්පෝටර්ස්ලා කට්ටියක් ඉන්නවා. ඉම්පෝටර්ස්ලා මොකද කරන්නේ? පිටරට වලින් බඩු ගෙනල්ලා ඒ බඩු නිෂ්කාශනය කරගෙන තවදුරටත් එයාගේ ව්‍යාපාර කටයුතු වල යොදා ගන්නවා. බයින් ඇන්ඩ් සෙලින් වෙන්න පුළුවන්. ඉතින් ට්‍රේඩින් වගේ දෙයක් වෙන්න පුළුවන්. මැනුෆැක්චරින් එකට ගන්නවා වෙන්න පුළුවන්. එතනදිත් යම් ආකාරයකට දැන් එයාට ණයවර ලිපි නැත්නම් නැව් අපකර trust resist loan, import loan වගේ ඒවා අවශ්‍යයි import කෙනෙකුට. export කෙනෙකුටත් එහෙමයි. export කෙනෙක් කරන්නේ එහෙන් එන order එකට මෙහෙන් බඩු අරගෙන නිපදවල රට යවනවා. එතකොට ඒකට පෙර ඇසුරුම් ණය, packing credit loan, ඒ වගේම අපනයන බිල්පත්, invoice discounting, bill discounting වගේ දේවල් අවශ්‍යයි. ඒතර ඒවා අන්තර්ජාතික වෙළඳාම කියලා අපි කොටස් වලට කඩා ගන්නවා. දැන් මේ මොකද්ද මම කරේ? මූලික වශයෙන්ම ණය වර්ග නැත්නම් අපි වර්ග හැටියට බෙදා ගැනීමක් තමයි මේ අපි කරේ. දැන් මම ඊළඟ කොටසට යන්නට කලින් පොඩි නිකන් ඔයගොල්ලන්ට දැන් මේ අපි දැන් මේ කරන දේ තව චුට්ටක් අපි ඉස්සරහට බලමු කොහොමද දැන් මේ අපි දැන් මේක පාඩම් කරගන්න එහෙම ඕනේ. මොකද මේක දැන් හුඟක් වෙලාවට කෙලින්ම ප්‍රශ්න වලින් එයා අහනවා කොහොමද දැන් මෙන්න මේ ණය වර්ගය ගැන. එහෙම නැත්නම් කෙටි සටහනක් ලියන්න. ඒතර ඒ වගේ වෙලාවටත් අපිට පොඩි අදහසක් තිබුණොත් හොඳයි මේක පාඩම් කරගන්න. හරි. එතකොට මම ඒකට චූටි කොටස් දෙකක් ඔයාලට කියලා දෙන්නම්. මොකද ඊළඟ එකට යන්නට කලින් ඊළඟ කොටසට යන්නට කලින් මේක අපි බලමු මේ මොඩල් එකක් හැටියට වගේ ඉගෙන ගන්න. මොකද මම සාමාන්‍යයෙන් හැම වෙලෙම අර අපි ඉගෙන ගන්නවා නම් මොඩල් එකක් හැටියට ඒක පහසුකමක් තියෙන නිසා. ඊට මෙපිටින් දැන් අපි දැනට කරපු ටිකේ මොනවා හරි ගැටලු තියෙනවද? එහෙම නැත්නම් තේරෙන්නේ නැති කොටස් තියෙනවද මේ අපි දැන් කරපු ප්‍රමාණය? මොනවා හරි තේරෙන්නේ නැති කොටස් තියෙනවද? right. එහෙනම් අපි පොඩ්ඩක් බලමු. right. ඔයගොල්ලන්ට මම හිතන්නේ බෝඩ් එක පේනවා ඇති කියලා මම හිතනවා. මෙහෙම. දැන් අපිට මේ අපි කරගෙන යන දේ දැන් අපි මූලිකව ණය දැන් අපි එදා මොඩල් එකක් ඉගෙන ගත්තා මෙතන ණය ගැතියන් ණය ලිපියුම් සුරුකුම් තියෙනවා. හැබැයි දැන් ඕ ටික අපි වෙන වෙනම ඉගෙන ගන්නකොට හැම වෙලේම මම කිව්වා ඕගොල්ලන්ගේ ඔළුවේ තියෙන්නට ඕනේ. දැන් මේ එක ණය ප්‍රොඩක්ට් එකක් ඔළුවට එනකොට ඒකට සම්බන්ධ වෙන්න ඕන කාරණා කීපයක් තියෙනවා. දැන් මේ තුන සම්බන්ධ කරගන්න දෙයක් අපි කරන්නේ. ඒකට මම පොඩි මොඩල් එකක් ඕගොල්ලන්ට කියලා දෙන්නම්. ඒතර ඒක ඔළුවේ තියාගෙන තමයි එතනින් එහාට අපි ණය නිපියුම් ටික ඉගෙන ගන්න කල්පනා කරන්නේ. අපි හිතමු මෙන්න මෙහෙම. මේ ඉන්නේ කවුද? කස්ටමර් කෙනෙක් කියලා හිතන්න. ඒතර මේ කස්ටමර් නම් මෙතන අපිට සාමාන්‍ය මූලික වශයෙන්ම sector 1 sector 2 sector 3 අපි ගියසත් ඉගෙන ගත්තා මොනවා හරි පාරිභෝගිකයෙක් ගත්තොත් එයා වැටෙනවා යම්කිසි අංශ වලට. ඒ කියන්නේ ඇග්‍රිකල්චර් වෙන්න පුළුවන්, සර්විසස් වෙන්න පුළුවන්, ඉන්ඩස්ට්‍රීස් කියලා මූලික වශයෙන් කොටස් වලට කැදෙනවා. ඕනම කෙනෙක් ওই තුනට වැටෙනවා. ඊළඟට මොකද කරන්නේ?
ඊට පස්සේ මේක වටේ තව එකක් තියෙන්න පුළුවන්. ඒකට අපි කියමු subset උප අංශ 1. ඔය වගේ subset එකකුත් තියෙන්න පුළුවන්. මොනවද මේ subset එක කියන්නේ? උදාහරණයකට මම හිතුවොත් දැන් මම තනි පුද්ගලෙක්. දැන් මෙතන කස්ටමර් කියන කෙනා දැන් ඒකත් මම තව චුට්ටක් පැහැදිලි කරන්න මේ කස්ටමර් වලට ඇතුළේ තෝරන දාන්න පුළුවන් නිකන් ඒකත් තව කොටස් තියෙකට කඩන්න පුළුවන් නේ. ඒ කියන්නේ ඉන්ඩිවිජුවල් කෙනෙක්, පාර්ට්නර්ෂිප් එකක්, කම්පැනියක්, එහෙම නැත්නම් ඇසෝසියේෂන් එකක් අර අපි ඉගෙන ගත්ත ඔරිජිනලි. ඒ කියන්නේ පාරිභෝගික කාණ්ඩ තියෙන්න පුළුවන්. ඒකත් අපි එකක් ඇතුළේ තවත් කඩා ගන්න පුළුවන්. කස්ටමර් කෙනෙක් ඉන්න පුළුවන්. පාරිභෝගික කාණ්ඩ තනියම හවුලේ කම්පැනි ඇසෝසියේෂන් මොකද ඒ එක එක්කෙනා අනුව එයාගේ නේචර් එක ස්වභාවය අවදාන වෙනස් වෙනවා. එහෙම කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ වටේ ඉන්නවා ඒකට එහා පැත්තේ සබ්සෙට් එක. මොනවද මේ සබ්සෙට් එක කියලා උදාහරණයක් කියන්නේ? දැන් අපි තුමුකෝ ඇග්‍රිකල්චරල් ඉන්නවා. ඇග්‍රිකල්චරල් එකේ සබ්සෙට් එකක් තමයි මොකක්ද? කල්ටිවේෂන්. කොයිතන? එහෙම නැත්නම් අපි හිතමු post harvesting activity. ඒ කියන්නේ පසු අස්වනු අගේ එකතු කිරීම. එහෙම නැත්නම් තව එක කට්ටියක් ඉන්න පුළුවන් පැඩි නම් ගත්තොත් මිලින්. ඒ කියන්නේ මිල් කරන එක. ඒ වගේ. තව කෙනෙක් ඉන්න පුළුවන් ට්‍රේඩින්, බයින් ඇන්ඩ් සෙලින් එකක් කරන. දැන් ඒ සබ්සෙට් එකකුත් තියෙනවා. ඒ කියන්නේ දැන් කුෂිකාර්මික ක්ෂේත්‍රය කිව්වම අපි දන්නේ නැහැ නේ. ඒකේ තව කැලේ තියෙන්න පුළුවන්. කුෂිකාර්මික ක්ෂේත්‍රය අතර V වගේ කරන දෙයක්. එහෙම නැත්නම් රබර් ඒ කරන එක. ඊට එහා වෙච්ච එකක් තව එකක් අපිට හොයා ගන්න පුළුවන්. මේක මෙන්න මේ තව රවුමක් යනවා. ඒකට අපි කියන ඇක්ටිවිටි. ඇක්ටිවිටි 1, ඇක්ටිවිටි 2. මේ මොකක්ද? ඇක්ටිවිටි කියලා කියන්නේ මොකක්ද එයා කරන ක්‍රමවේදය. ක්‍රමය වැඩේ. අපි ගත්තොත් අර රයිස් මිල අනිකුද්දලේ ඇග්‍රිකල්චර් එතකොට එයා අපි හිතමු පැඩි මිලින් මෙතනදී යාට අවශ්‍ය කරන අර ණය අවශ්‍ය කරන ක්‍රමය අපි ගන්නවා අපි පර්පස් එක කියලා කියමු අපි අනිත් ඇක්ටිවිටි එක කියලා. ඇක්ටිවිටි එකෙන් පර්පස් එකයි හොයාගන්න. ඒ කියන්නේ අපි බලනවා මෙයාට ඕනේ දීර්ඝ කාලින ණයක්. කෙටි කාලින ණයක්. කාර්ක ප්‍රාග්ධන ණයක්. එහෙම නැත්නම් සේවා ආදායම කියන ෆී එහෙම නැත්නම් බෑන්ක් ගැරන්ටියක් වගේ එක. ඒක මෙතනදී තීරණය. දැන් යම් තැනකට අපි ඇවිල්ලා ඉන්නවා. මෙන්න මේ වගේ සර්කල් එකක්. එතනින් එහාට තව සර්කල් එකක් අපිට ඕන දාන්න පුළුවන්. මේක තමයි අර අපි ඉගෙන ගත්ත type of categories of lending. නැත්නම් categories of lending. ඒක ඇවිල්ලා කියනවා asset based lending, fee based lending, cash flow based lending, project lending. ඒ කියන්නේ දැන් අපි තවත් කඩලා බලනවා මේ මෙතන මේ project lending හරි cash flow, fee based, asset based හරි එහෙම නැත්නම් collateral based ඒක නම් වලට මේ කියන්නේ දැන් කැටගරි එක. ඒ කියන්නේ දැන් අපි ගාව තියෙන වත්කම් වලට එරෙහි ණය, සොරකම් වලට එරෙහි ණය, ව්‍යාපෘති ණය, මූල්‍ය ප්‍රවාහ වලට එරෙහි ණය, සේවා ගාස්තු වලට පදනම් වෙච්ච ණය කියලා තවත් රවුමක් තියෙනවා. ඒකටත් එහා එකක් තමයි දැන් ඔය අපි කතා කරන්න යන්නේ. මේ තියෙන්නේ එක එක මොනවද? ණය නෙපේ. Product 1, product 2, product 3, product 4, product 5 ඒ ටික තමයි තියෙන්නේ. හරිද? එතකොට එතනිනුත් එහාට තව එකක් තියෙනවා. ඒකට අපි කියනවා terms and conditions. මේ අර security එක්ක එන්නේ කොටස. මේකේ තියෙනවා තත්ත්ව බේස්. ඒ කියන්නේ කාලය, පොලිය, සුරකුම
එතකොට ණය ලබා දීමේදී බලපාන කොන්දේසි ඒව ටික තමයි මේ වටේ තුනේ ඉන්නේ. දැන් බලන්න මෙන්න මේ රූපේ මම දැන් අර මම ගිය සතියේදී අපි සාකච්ඡා කරා අපි ගාව පාරිභෝගික කාණ්ඩ මෙතන ඉන්නවා. මේ පැත්තේ තියෙනවා ණය නිපැයුම. ණය සුරුකුම් කියලා මෙතන තියෙනවා. දැන් ඔය තුන අපි දැන් මේ වෙන වෙනම තමයි මේ ඉගෙන ගන්න යන්නේ. මම හැබැයි හැම වෙලේම කිව්වා වෙන වෙනම ඉගෙන ගත්තට ඔළුවේ තියෙන්නට ඕනේ මේ එකත් සම්බන්ධ වෙන විදිහට තමයි අපි ඉගෙන ගන්න ඕනේ හැමදේම. දැන් පාරිභෝගික කාණ්ඩ මම ඉගෙන ගන්නවා මෙන්න මේ මෙච්චරයි කියලා ඉවර වෙලා ඉගෙන ගත්තට වැඩක් නැහැ. ඒ පාරිභෝගික කාණ්ඩවල ඉන්න පුද්ගලයා හට ලබා දෙන ණය මුදල සහ සුරකුම මත ඒ අපි ණය සකස් කරන ක්‍රමවේදය ස්වභාවය වෙනස් වෙනවා. මම එදා කිව්වේ NPL කස්ටමර් කෙනෙකුට කෑෂ්බැක් ලෝන් එකක් දෙනකොට අවදානමක් නැති තරම්. ඒ වගේම තමයි හුද්දටම ගෙවන කස්ටමර් කෙනෙකුට අන්සෙකියුර්ඩ් ඔඩිට් එකක් දෙන එකත් අපිට ප්‍රශ්නයක් නැති තරම්. එතකොට හැබැයි එතකොට දැන් අපි නිකම් NPL කස්ටමර් කියලා බැලුවොත් අපි ළඟටවත් අත්දගන්නේ නැහැ. දැන් ඒ කියන චිත්‍රය පහසු කරන ක්‍රමවේදය තමයි මම මේ පෙන්වන්නේ. දැන් ඔයාලගේ ඔළුවේ හැම ප්‍රොඩක්ට් එකක් ඉගෙන ගන්නකොටම ඔයාලට මෙන්න මේක ඔළුවේ තියෙන්නට ඕනේ. අපි මුලින්ම පටන් ගත්තා කස්ටමර්. එතන ඉන්නවා මම කිව්වා තනි පුද්ගලයෙක්, කවුල් ව්‍යාපාරයක්, ආයතනයක්, එහෙම නැත්නම් ඇසෝසියේෂන් එකක්, රජයේ ආයතනයක් ඕන කෙනෙක් කස්ටමර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒක තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මම බලනවා එයා ඉන්නේ මොන සෙග්මන්ට් එකේද? සෙක්ටර් එකේද? මූලික වශයෙන්ම ඇග්‍රිකල්චරල් වෙන්න පුළුවන්, ඉන්ඩස්ට්‍රි වෙන්න පුළුවන්, සර්විසස් වෙන්න පුළුවන්. ඊට එහාට ගිහින් සබ්සෙක්ට් එක බලනවා. ඇග්‍රි වල මොකේද? ඇග්‍රි වල ටීද, ඇග්‍රි වල පැඩිද, ඇග්‍රි වල මොකද්ද කියලා ඔන්න සබ්සෙට් එකක් හිතනවා. ඒකෙන් එහාට ගිහලා මම බලනවා එයා කරන ව්‍යාපාර කටයුතු ඇක්ටිවිටි. එයාද රයිස් මිලින්ද, රයිස් කල්ටිවේෂන්, පැඩි කල්ටිවේෂන්ද, එහෙම නැත්නම් වැලියු ඇඩිෂන් එකක්ද, නැත්නම් බයින් ඇන්ඩ් සෙලින් පැඩිද, ස්ටොකින්ද? ඒ ක්‍රමවේදය තුලින් මම හොයාගන්න රයිට් මෙයාට ඕනේ දිගු කාලින් නැද්ද, කෙටි කාලින් නැද්ද, fee based product එකක්ද, cash management වගේ එකක්ද, internet banking වගේ දෙයක්ද, නැත්නම් current account, savings account, term deposit වගේ දෙයක්ද, minor saving වගේ දෙයක්ද? activity එක හොයාගන්නවා අපි ඊට පස්සේ එළියට ගිහින්. activity එක හොයාගත්තට පස්සේ දැන් මම බලනවා රයිට් මම දැන් කස්ටමර් දන්නවා, සෙග්මන්ට් එක දන්නවා, සබ්සෙට් එක දන්නවා, ඇක්ටිවිටි එක දන්නවා. දැන් මට මොනවද තියෙන්නේ රයිට්? මට බැංකුවේ ගාව ගියාට පස්සේ රයිට්. එයා කියනවා රයිට්. මෙන්න මේ වගේ මං ගාව තියෙනවා ඕවර්ෝල් මෙන්න මේ විදිහට අර අපි ගත්තොත් අර කොටස් 8කට ගැඩුවේ. අන්න ඒ වගේ කතන්දරයක් තමයි මම කියන්නේ කොටින්. يعني මේජර් ක්ලාසිෆිකේෂන් එකක් අපිට තියෙනවා. දැන් අපිට මම මේ ඇසෙට් බේස් ප්‍රොජෙක්ට් එහෙම දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් අර මූලික වර්ගීකරණය 8කට දාන්නත් පුළුවන්. මූලික වර්ගීකරණයකට දාලා බැලුවා රයිට්. ඔන්න දැන් අපි උදාහරණයකට අපි දුමුකෝ ෆී බේස් කියලා. ෆී බේස් බලවගා රයිට් මම යනවා ඊට එහා තියෙන මට මේ තියෙන අනිත් ප්‍රොඩක්ට්ස් ටික මොනවද? මොනවද ෆී බේස් ප්‍රොඩක්ට්ස්? LC, bank guarantee, shipping guarantee, එහෙම නැත්නම් ඒ තියෙන ඒ ටික බලන්න. එතන දැන් අන්න මෙයාට අවශ්‍ය කරන්නේ රයිට් LC එකක්, export LC එකක්. මෙයා අපි තුමු එළියට යවනවා නිෂ්පාදනය. export LC එකක් තමයි මෙයාට හොඳ. රයිට්. එතෙන්ටත් අපි ගියා. ඊට එහාට මම ගිහිල්ලා කියනවා රයිට්. දැන් එතනින් එහාට මම මොකද්ද කරන්නේ? සුරුකුමක් තියෙනවද? පොලිය කීයද? කාල සීමාව කොච්චරද? පූර්ව කොන්දේසි මොනවද? පසු කොන්දේසි මොනවද? මූල්‍ය ප්‍රවාහ අපිට කොහොමද එවන්නේ? මේකට වෙන අප කරගත යුතුද? එහෙම නැත්නම් මම මේක කොහොමද තවදුරටත් ව්‍යුහගත කරන්නේ? අන්න terms and condition එකක් එනවා. පැහැදිලිද? එතකොට මේ කියන්නේ ඕනෑම පාරිභෝගිකයෙකුට ඕනෑම පාරිභෝගික කණ්ඩායමකට ණයක් ලබා දීමේදී කියන ක්‍රමවේදය තමයි මම මේ ලඝු කරේ මෙතෙන්ට. මොකද මම සෙක්ෂන් 2 එකේදී අපි මේක තවත් ඉගෙන ගන්නවා. හැබැයි තවත් ඉගෙන ගන්න ක්‍රමවේදය ඉගෙන ගන්නවා. නමුත් මේ ක්‍රමවේදයට කලින් ඔයාලට පොඩි අදහසක් තියෙන්න ඕන. දැන් කස්ටමර් කෙනෙක් ආව ගම සංකාල මම ඕඩි එකක් දෙන. ඒ තීරණයට යන්නේ නැහැ. දැන් අපි වෙනම ඉගෙන ගන්නවා type of borrowers ඉගෙන ගත්ත ලක්ෂණ ටික. දැන් තව සුළු මොහොතකින් අපි ඉගෙන ගන්න පටන් ගන්නවා මොකද්ද? type of credits. ඊට පස්සේ type of securities. අපි ඉගෙන ගන්නවා වෙන වෙනම. හැබැයි වෙන වෙනම ඉගෙන ගත්තට වැඩක් නැහැ. මෙන්න මේ වගේ චිත්‍රයක් ඕගොල්ලෝ ගාව නැතිනම්
මෙහෙම චිත්‍රයක් ඕගොල්ලෝ ගාව නැතිනම් ඒක ටිකක් පහසු නැහැ. මේ ටික ඔක්කොම එකට සම්බන්ධ කරගන්න. දැන් මම මේ හදන්නේ අන්න ඒ කියන සම්බන්ධය ඔයගොල්ලන්ට හදලා දෙන්න. දැන් මේකම ඔයගොල්ලෝ මොඩල් එක හැදලා දාගන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට අර වෙනස් කරලා තව කැලේ ටිකක් ඇඩ් කරලා හරි තව මේක ඩෙවලොප් කරලා හැබැයි ගන්නකොට මතක තියාගන්න හරි ලේසි ප්‍රොඩක්ට් එකක් මැප් කරගන්න. දැන් මම උදාහරණයකට අපි හිතමු ඕවර්ඩ්‍රාෆ්ට් එකක්. බැංකුවේ ඔයගොල්ලෝ ඕවර්ඩ්‍රාෆ්ට් කියලා concept එකක් තියෙනවා. අපි හිතමු temporary overdraft එකක් කියලා. right. දැන් අපි නිකන් TOD එකක් අතේ තියාගෙන කස්ටමර් කෙනෙක් ආවම මට දවස් 30කට මෙහෙම මේකක් දෙන්න කිව්වම අපි TOD එකක් දෙනවා. නමුත් ඔය TOD එකක් ඔය කස්ටමර්ට දෙන කියන කතන්දරේ මේකට මැප් කරගන්න බැරිද පුළුවන්ද? පුළුවන් නේ. TOD එකකින් මෙන්න මේ හරියට වැටෙනවා. මෙන්න මේ අන්තිම සර්කල් එක අනිත් සර්කල් එකේ තමයි temporary overdraft එක වැටෙන්නේ. ඒක නිකම්ම temporary overdraft එක අරගෙන ඉන්ඩිවිජුවල් කෙනෙක් ආවම ටක් ගාලා නිකන් TOD එක මැප් කරපු ගමන් මොකද්ද අවුල? මේ තව ඔයා ගොඩාක් සර්කල්ස් බයිපාස් කරලා තියෙනවා. ඊළඟට මෙන්න මේ වටේ තියෙන අවුටර් සර්කල් එකත් අපිට එච්චර හිතෙන්නේ නැහැ. නමුත් මේක ස්ටඩි කරන් ගියොත් right. TOD කස්ටමර් කෙනෙක් කියනවා. මොකද මම කරන්නේ? කවුද කස්ටමර්? මොකද්ද ශේෂ්ත්‍රය? මොකද්ද සබ් ශේෂ්ත්‍රය? නැත්නම් උපශේෂ්ත්‍රය? මොකද්ද එයා කරන ව්‍යාපාර කටයුත්ත? මොකටද එයාට ණය අවශ්‍ය වෙන්නේ? එතකොට එයා මොන જાතියේ දීපලක් අපයක් අපිට දෙනවද? එයාට TOD කොච්චර කාලයකට දෝනේ? මොකක්ද ඒකට තියෙන සුරුකම? කෑෂ් ෆ්ලෝ එක මොකක්ද? කොහොමද සෙටල් වෙන්නේ? මෙතන ඉඳන් මෙතෙන්ටම ගියාට පස්සේ වා ක්ලීන් එහෙම නැත්නම් හරි පිළිවෙලට සම්බන්ධ කරගන්නවා. ඒ අදාළ පාරිභෝගිකයා සඳහා ණය ලබා දීමත් කරනවා. ලාභදායකත්වය වෙන විදිහටත් ඔය ප්‍රයිසින් එක කරනවා. අවදානම වම කර ගැනීමත් කරලා තියෙනවා. එතකොට මෙතනින් එහාට හැම වෙලේම යම් කිසි දෙයක් ඉගෙන ගන්න මෙන්න මේ වගේ දෙයක් ඔළුවේ තියාගන්න. මොකද බැංකු අයිරාවක් කියන දේ අපි ඉගෙන ගන්නවා. හැබැයි ඔළුවේ හැම වෙලේම තියෙන්න ඕනේ කාර්ද බැංකු අයිරාවක්. මොන අවස්ථාවකද? කොහොමද? මොන ව්‍යාපාර කටයුතු වලද? පාරිභෝගිකයා මත කොහොමද ඒක වෙනස් වෙන්නේ? ඒ ඔක්කොම ඔළුවේ ඇඳගෙන තමයි අපි මේ දේ ඉගෙන ගන්නට අවශ්‍ය වෙන්නේ. right. අපි දැන් ප්‍රොඩක්ට්ස් වලට යන්න කලින් මොනවා හරි ගැටලු තියෙනවද? මොනවා හරි ප්‍රශ්න තියෙනවද? ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න අපි ඊට පස්සේ කතා කරලා අපි ඉදිරියට යමු. නැත්තම් දැනට කරපු ටික පැහැදිලිද? right Sampath, thank you. Ishani, thank you. Yavatsala, thank you. right. ඒ කියන්නේ ඔයගලන්ට පැහැදිලි මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒක ඉදිරිපත් කරන්න. අනිත් එක තමයි පොඩි මේවා එකක් දැන් අර සාමාන්‍යයෙන් මම ගිය සතියේත් කිව්වා ගොඩක් වෙලාවට ඔයගලන්ට බාහිරින් යම් කිසි දේවල් දැනගන්න ලැබුණොත් thank you සමන් ඒක ඒ වගේ දේවල් පුළුවන් තරම් එකතු කරගන්න කියලා මම දැනුවත්ව බැංකින් ස්ටුඩන්ට්ස් ගෲප්ස් WhatsApp group එකක් දෙකක් හදාගෙන තියෙනවා. ඒතර මට ඔයගොල්ලෝ ඒකට මට ඇඩ් කරන්න එහෙම ඕන වුණොත් කියන්න මම මගේ නම්බර් එක දෙන්නම්. එතකොට ඒකෙදි අතර මෙන්නේ ඔක්කොම මම හිතන්නේ DABF IABF වන ළමයි 250ක් වගේ ඉන්න එක group වගේව 3ක් විතර තියෙනවා. ඒකේ thank you සතිල් ඒ ටික එහෙම වුණොත් අවශ්‍ය නම් මට ඔයගොල්ලන්ගෙන් කියන්න ඒකට ඇඩ් කරන්න කියලා මම ඇඩ් කරන්නම්. මොකද ඒකේ ගොඩක් වෙලාවට අර ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ යාළුවෝ මං හිතන්නේ ඒගොල්ලෝ ඉතින් අර ෂෙයා කරනවා බැංකින් එක්සෑම් රිලේටඩ් ඒ වගේම තමයි එදිනදා සිදුවන දේවල් ගොඩක් ඒවා අපිට වටින දේවල් ඒකේ ෂෙයා වෙනවා. මම මේ මගේ නම්බර් එක දෙන්නම්. ඔයගොල්ලන් අවශ්‍ය අය මට කියන්න ටෙක්ස්ට් එකක් මට දාන්න. මම එතකොට මෙසේජ් ඇඩ් කරලා තියන්නම් ඒකට. නම්බර් එක මගේ 0.77 3යි 977යි 876 773යි 977යි 876 සමහර අය හිතන්නේ ඉන්නවා ඔයගොල්ලන්ගේ කට්ටිය අවශ්‍ය නම් මට ඒකට කියන්න මම ඒකට ඇඩ් කරලා තියන්නම්.
එතකොට ඒකෙදි ගොඩක් වෙලාවට අර සමහර වෙලාවට දක්මම මෑත කාලිනුව ට්‍රෙන්ඩ්ස් තියෙන ඒවා ඒගොල්ලෝ ෂෙයා කරගන්න ඒවා ඔයගලන්ට උපකාරී වෙයි කියලා මම විශ්වාස කරනවා. චන්දික අහනවා ප්‍රශ්නයක් YouTube link for the lectures. ඒකෙදි චන්දික මම දැනුවත්ව තියෙනවා IBSL කියලා videos IBSL කියලා YouTube වලට ගියා නම් ඒකේ මේගොල්ලෝ IBSL videos අප්ලෝඩ් කරනවා මේ හැම ලෙක්චරම කරන මේ සෙෂන්ස්. මම දන්නේ නැහැ කොච්චර ඉක්මනට ඒක වෙනවද කියලා. නමුත් අර ගිය සතියේ 5-6 වගේ කරපු ඒවා මේ දාලා තියෙනවා මේ මම හිතන්නේ thank you වත්සලා මේ YouTube channel එකේ තියෙනවා මේ IBSL එකෙන් කරන එකක්. ඒකෙදි ඒගොල්ලෝ අප්ලෝඩ් කරනවා මේ ලෙක්චර්ස්ලා කරන මම හිතන්නේ සතියක් වගේ ඇතුළත වගේ කරනවා කියලා මම විශ්වාස කරනවා. ඒගොල්ලෝ කරපු ලෙක්චර්ස් එතනදී රෙකෝඩ් කරලා මම හිතන්නේ ඒකට අප්ලෝඩ් කරනවා. ඒක ක්‍රමයක්. මම මේ කිව්වේ මේක ඇත්තටම නිකන් මම හිතන්නේ WhatsApp group 4ක් විතර වගේ තියෙනවා. ඒකේ ගොඩක් වෙලාවට ඔය exam related stuffs move වෙනවා, share වෙනවා. ඊට අමතරව ඔයගලන්ට දැන් ඔයගලන්ට share කරන්න පුළුවන් සමහරවිට credit වලට එහෙම නැත්නම් අනිත් subject වලට import මොනවා හරි තියෙනවනම් share කරන්න පුළුවන්. අවශ්‍ය නම් මට text එකක් දාන්න මම ඒකේ ඉඳ තියෙන විදිහ බලලා ඒ groups වලට මම ඔයගොල්ලෝ add කරලා තියනවා. right. ඊළඟට අපි දැන් move වෙමු අපේ ඊළඟ කොටසට. right. අපි දැන් මූලික වශයෙන්ම මූලික වර්ගීකරණය සාකච්ඡා කරලා ඉවර කරා. ඊළඟට අපි බලමු විවිධ ණය නිපියුම් අපි දීර්ඝ වශයෙන් ඒ කියන්නේ one by one අපි ඉගෙන ගන්න බලමු. දැන් අර මම කියපු දේ ඔළුවේ තියාගෙන දැන් මේ ආකාරයට අපි මේක සාකච්ඡා කරමු. ඒතර සාමාන්‍යයෙන් මූලික වශයෙන්ම අර මම කිව්වාගේ ණය නිපයුමක් අපි ප්‍රොඩක්ට් එකක් දෙනකොට අපි කාරණා කීපයක් බැංකුව සහ පාරිභෝගිකයා බලනවා. අර මම කිව්වාගේ ලාභදායකත්වය, අවදානම අවම කිරීම, පාරිභෝගිකයා සතුටු කිරීම, රයිට් කියන කාරණා ටික තමයි මූලිකවම පෙරදරි වෙන්නේ. එතකොට මෙන්න මේ වගේ දෙයක්. ණය ආයුධ කරුවෙකුට ණයක් ලබා දෙනකොට බැංකු මූල්‍ය ආයතන විසින් සැලකිලිමේ ඇතුළත් කරුණු කීපයක්. ණය ආයුධ කරුවේ ධාරිතාවට අවශ්‍යතාවයට ස්වභාවයට ණය නිපීමේ ගුණාංග ගැලපීම ගන්න. දැන් අර අපි සාකච්ඡා කරේ දැන් මේ ආකාරයේ සර්කල් ගිහිල්ලා අපි කරන්න හදන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් සෙක්ෂන් 2 එකට එනකොට මේක තවත් අපි පහසු කරලා තවත් එක එක ක්‍රියාමාර්ග එහෙම නැත්නම් එහෙම ණය ලබා දෙන අනුමත කරන ඇඟීමේ ක්‍රියාමාර්ග ගොඩක් ඉගෙන ගන්නවා. නමුත් මූලික වශයෙන්ම මෙතනදී කියන්නේ ඒ අයදුම් කරුවාගේ මෙහෙයුම් ඒ කියන්නේ ඔපරේටින් මොඩල් එක මොකද්ද බිස්නස් එකේ. ඒතර එයාගේ කැපැසිටි එක එහෙම නැත්නම් එයාගේ ඒ ව්‍යාපාරයේ ශක්්‍යතාවය කොහොමද? right එතකොට එහෙම නැත්නම් ශක්්‍යතාවය කොහොමද? එතකොට එයාගේ අවශ්‍යතාවයට ගැළපෙන ණය නිපීමක් දොවා ලබා දෙන්න. දැන් අර මම කිව්ව එක දැන් OD එකක් කිව්වම ඕනම කෙනෙකුට OD එක හරි. එහෙම තමයි අපි හිතන්නේ. නමුත් එහෙම නෙවෙයි. ණයලාභියාගේ අවශ්‍යතාවයේ තියෙන්නේ කාරක ප්‍රාග්ධන තොගය මූල්‍යකරණය නම් තොගය මූල්‍යණයට OD එක හරියන්නේ නැහැ. ඒකට වදිනවා චක්‍රීය. ඒකට වදිනවා ඉම්පෝට් ලෝන් එක. ඒකට වදිනවා පැකින් ක්‍රෙඩිට් ලෝන් එක. නමුත් අපි දෙන OD එක. හැබැයි OD එක දුන්නා මිස්මැච් එකක්. වැඩේ වෙනවා වගේම තමයි අවදානම ඉහළටම යනවා. ඉතින් ඒ නිසා අවශ්‍යතාවයේ ස්වභාවයට ණය නිපීමේ ගුණාංග වල ගැලපීමක්. අන්න ඒකයි මම කිව්වේ. දැන් අර මේ වගේ සර්කල් යනකොට ඔයගලට හරි පැහැදිලි. දැන් මෙයා ඉල්ලන්නේ මොකද්ද? අපි ගා තියෙන්නේ මොකද්ද? මේක මැච් කරන්නේ කොහොමද? අනිකුත් දේවල් සම්බන්ධ කරගෙන. තෝරාගත් ණය නිපීම හරහා දෙන ලද අයදුම්කරුගේ දෙන ලද ණයෙන් අයදුම්කරුගේ ව්‍යාපාර ආරමුණු ඉටු කර ගන්නත් පුළුවන්. දැන් අපි සමාජලාවට අපි දෙනවා හරි OD හරි ලේසි. අපි හොඳයි මාජින්. ඒක කරන්න ලේසි. මට තේරුන්නේ නැහැ. ස්ලයිඩ්ස් පේන්නේ චුට්ටක් ඉන්න.
දැන් පැහැදිලිද? හරි සර්. ස්ලයිඩ් එක ආවද? හරි සර්. right okay thank you මතක් කරාට ඒක මටත් ඒක තේරෙන්නේ නැහැ මෙතන සමහරලාට අර ස්ක්‍රීන් එකේ මෙතෙන්ට ආවට පස්සේ මේ මොනවා හරි ගැටලුවක් තිබ්බොත් ටක් ගාලා කතා කරලා කියන්න. එතකොට දැන් අපි සාකච්ඡා කරමින් සිටින්නේ right අයිදුම් කරුවෙකුට ණයක් ලබා දුන්නාම ඒක ගැළපීමක් සිදු විය යුතුයි කියලා. එතකොට දැන් අපි මූලික වශයෙන් කිව්වා එයාගේ පැත්තෙන් ඒක සතුටු වෙන්න එහෙම නැත්නම් එයාට අවශ්‍ය පරිදි සිදු විය යුතුයි කියන එක වගේම අන්තිමට આવොත් බැංකු මූල්‍ය ආධාර මගින් ලබා දෙන ණය අයිදුම්කරුවාගේ මත ගන්න අවදානමට සරිලන ප්‍රතිලාභ. දැන් අපි කියනවා නිකන් ප්‍රයිසින් අපිට ඉම්පෝර්ටන්ට්. ප්‍රොෆිටබිලිටි එකට ඉම්පෝර්ටන්ට්. රිස්ක් එක අපි මැනේජ් කරන්න ඕනේ. අපේ පැත්තෙන් ඒ ටිකත් කරන ගමන් තමයි අර පැත්තට දෙන්නේ. එහෙම නැතුව දැන් ඕක දැන් අපි හුඟක් වෙලාවට කියන දෙයක් තමයි අපි සාමාන්‍යයෙන් දැන් ණයක් ලබා දෙනකොට අපි නිකන් පාරිභෝගිකයාගේ පැත්තේ තමයි අපි හිටගෙන නැත්තේ. තියෙන අඩුම ලෝන් එක අඩුම රේට් එකට ණයක් දෙන්න තමයි අපි try කරන්නේ. ඒක හරි නෑ. ඒ වගේම තමයි ඩිපොසිට් එකක් ගන්නකොට දෙන්න පුළුවන් වැඩිම රේට් එක දීලා ගන්නත් මම බලනවා. ඇත්තටම බැලුවොත් අපේ මාජින් එක නැති වෙලා තියෙනවා ඒ වැඩි. නමුත් අපි එහෙම නෙවෙයි. අපි බලන්න ඕනේ ඩිපොසිට් එකක් ගන්නකොට ඒකේ වැඩිම රේට් දෙන්න ඕන අවස්ථා තියෙනවා. නමුත් අපේ on average ගත්තොත් අපි බලනවා right. සමහර අයට වැඩිම රේට්, සමහර අයට ටිකක් අඩුම රේට්, සමහර අයට average එකක් දීලා අපි balance කරනවා අපේ cost එකත් යම් තාක් දුරට අඩු කරගන්න. ණය ලබා දීමෙත් එහෙමයි. හැම කස්ටමර්ටම අඩුම රේට් එක දෙන්න ඕන කියලා කතන්දරයකුත් නැහැ. එහෙම කරන්නට නම් ඒ අදාළ පාරිභෝගිකයාගේ අවදානම ඉතා අඩු විය යුතුයි. අර මම එදා කිව්වේ දැන් එයා සුපිරිම ගණේ එක්කෙනෙක් නම් ඉතාම හොඳ විදිහට ණය ආපසු ගෙවන කිසිම කරදරයක් නැති ක්‍රිබ් එකේ කිසිම ගැටලුවක් නැති අන්න ඒ වගේ වෙලාවක සුරුකුමක් දෙන ඒ වගේ වෙලාවට අපිට පුළුවන් ලොකු ප්‍රයිසින් එකකට යන්නේ නැතුව ප්‍රයිසින් එක අඩු කරලා ඒ කස්ටමර් තියාගන්න. මොකද එයා හොඳ කස්ටමර් කෙනෙක්. ඒ වගේම තමයි මාසයක් දෙකක් පරක් වෙන හැම වෙලේම ඉතින් එතකොට කරදර කරන්න ඕනේ, කෝල් එකක් දෙන්න ඕනේ. එතකොට අපි දන්නවා සමහර අය මේව ඩිෆෝල්ට් කස්ටමර්ස්ලා. ඒතර එයාගේ චරිතය දිහා බැලුවොත්, ස්වභාවය දිහා බැලුවොත් අවදානමක් තියෙනවා. ඒතර ඒ පුද්ගලයන්ට අපි අර කියන අඩුම රේට් එක දෙන්නේ නැහැ. ඒ වැඩි රේට් එකක්. මොකද්ද අපේ අවදානමට සරිලන මිලක් එතන. risk based pricing කියලා අපි ඉස්සරහදී ඉගෙන ගන්නවා. එතකොට දැන් ණය නිපමක් හරිද නැද්ද කියලා අර කියන මැච් කරන්න යනකොට අර මම කියන ඩයග්‍රෑම් එක ගැන ඔළුවේ තියාගෙන අපි බලනවා පාරිභෝගිකයා සතුටු කරනවා වගේම බැංකුවට නිසි පරිදි ලාභදායකත්වයක් ලැබෙනවා හා සමානව අවදානම අවම කර ගැනීමකුත් කළ යුතු වෙනවා. ඕක තමයි මූලික වශයෙන්ම ණය නිපමකදී අපි බලාපොරොත්තු වෙන කාර්යභාරය. එහෙම කියන ගමන් අපි පුළුවන් තරම් මේ දැන් ප්‍රොඩක්ට් එක අපි ඉගෙන ගන්නට බලමු. බැංකු අයිරාව. දැන් බැංකු අයිරාවක් සාමාන්‍යයෙන් අපි ලබා දෙනවා ජංගම ගිණුමක් මත. එතකොට ජංගම ගිණුමකට මත දුන්නාම ජංගම ගිණුමේ සමහරලාවට බැර ශේෂයක් තිබුණොත් එම සීමාව ඉක්මවා මුදල් ගැනීමටත් ලබා දෙන්න. සමහර වෙලාවට අපි කියනවා එම සීමාවක් යටත් කරගත්තේ නැත්නම් අපි ඉස්සරහදී එක් සාකච්ඡා කරමු. අපි తాවකාලික අයිරා හැටියට එහෙම නැත්නම් අනියම අයිරා හැටියට අවශ්‍යතාවය අනුව දෙනවා. අපේ ඒ අදාළ පාරිභෝගිකයත් එක්ක ගනුදෙනු කරන නැත්නම් ගනුදෙනු කරන විලාශය සහ තියෙන සම්බන්ධතාවය එහෙම නැත්නම් ඒ වගේ දේවල් බලලා අපිට පුළුවන් OD එකක් එහෙම නැත්නම් අයිරාවක් ලබා දෙන්න. ඒතර මේ ඉල්ලුවට නැවත ගෙවන පදනමට ඒ කියන්නේ අර අපි කියනවා රිවිව් කරන අවුරුද්දකින් අවුරුද්දකට රිවිව් කරලා යම්කිසි කාලයකට ලබා දීමක්වත් අපි කරනවා බැංකු අයිරාව ඕවර්ඩ්‍රාෆ්ට් එකක් කියන එක. ඒතර දැන් අයිරා වර්ග නැත්නම් විවිධ අයිරා වර්ග අපිට හඳුනා ගන්නට ලැබෙනවා. එකක් තමයි ස්ථීර අයිරා නැත්නම් පර්මනන්ට් ඕවර්ඩ්‍රාෆ්ට් කියලා කියන්නේ. පර්මනන්ට් ඕවර්ඩ්‍රාෆ්ට් එකක් කියලා කියන්නේ දැන් මේකෙදි සාමාන්‍යයෙන් අපි අදාළ පාරිභෝගිකයාගේ කාර්ය ප්‍රාග්ධන අවශ්‍යතාවය අපි යම්කිසි ඇගයීමකට ලක් කරලා අපි දකිනවා රයිට් මෙයාට මේ යම් කාල සීමාවකදී මේක ස්ථීර අයිරාවක් හැටියට මේක ලබා දිය යුතුයි කියලා තීරණය කරලා. එතකොට යම්කිසි කාල සීමාවකට නැවත ආපසු
බලලා ඒක යම් ආකාරයක අලුත් කිරීමකට යටත් කරගෙන නැත්නම් සුරුකුමකට යටත් කරගෙන ලබා දීමක් අපි කරනවා. ඒකට අපි කියනවා ස්ථීර අයිරාවක්. permanent overdraft එකක්. අපි සාමාන්‍යයෙන් 1 year renew කරන විදිහට තමයි මේ බැංකු අයිරා යන්නේ. දැන් මේකෙදි තියෙන පාරිභෝගික තියෙන වාසිය තමයි අපි අවුරුද්දක් යනකම් යට ලිමිට් පාවිච්චි කරනවා. දැන් මාස දෙකකින් තුنين ආපහු වයින් කරලා එහෙම කරන්නේ නෑ. මොකද අපි යම් ආකාරයක පෙර සැකස්මක් සූදානමක් සැලකීමක් සැලසුමකට අනුව තමයි බලලා මේක අපි ලිමිට් එකක් එහෙම නැත්නම් අයිරාවක් මාක් කරලා දෙන්නේ. ඊළඟට తాවකාලික ටෙම්පරරි. දැන් මේ ඇවිල්ලා සමහර වෙලාවට permanent OD එකක් දීලා තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. permanent OD එකක් නැති කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් වෙනත් කාරක ප්‍රාග්ධන පහසුකමක් දීපු කෙනෙක් වෙන්න පුළුවන්. මෙතනදි වෙනවා එයාට කෙටි කාලීන යම්කිසි අවශ්‍යතාවක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි හිතමු එකපාරම ඕඩර් එකක් අලුතෙන් එනවා. හරි. ඒ ඕඩර් එකකට එයාට බඩු ටිකක් එකපාර ගන්නට අවශ්‍ය වෙනවා. ඒතර මොකද කරන්නේ? රයිට් බැංකුවට ඇවිල්ලා කියනවා මට මෙහෙමයි ඕඩර් එකක් ඇවිල්ලා තියෙනවා. අන්නේ ඕඩර් එක සඳහා මට අවශ්‍යයි මෙහෙම බඩු ලබා ගන්නට. ඒක නිසා මට පුළුවන් ද මාස 3කට මාස 6කට රයිට් මට ලබා ගන්නට පුළුවන්ද කියලා බලනවා. කෙටි කාලීන එහෙම නැත්නම් ණයක් ලබා ගන්නට පුළුවන්ද බැයිද කියලා අහනවා. ඒතර අපි දැන් එතකොට මොකද කරන්නේ? අපි එහෙමනම් කෙටි කාලීනව ලබා ගැනීමට අවශ්‍යයි නම් ඒක දවස් 30 45 90 ඒ වගේ මාක් කරලා අපි දෙනවා. දැන් මෙතනදී වැදගත් වෙන්නේ ඒ අදාළ පාරිභෝගිකයා මීට කලින් අපිත් එක්ක ගනුදෙනු කරලා තියෙන විලාශය ආකාරය නැත්නම් කෙටි කාලීන ණය ලබාගෙන සර්විස් කරලා තියෙන විදිය. ඒතර බැංකු ගිණුමට එහෙම නැත්නම් කරන්ට් account එකට මුදල් එවන සහ ඩෙබිට් ක්‍රෙඩිට් ප්‍රමාණය. එතකොට එහෙම නැත්නම් අපි යම් ආකාරයකට කෑෂ් බිල් අපේ සින්කින් ෆන්ඩ් එකක් වගේ දෙයක් කරලා තියෙන විදිය. අන්න ඒ වගේ දේවල් බලලා තමයි මේ ටෙම්පරරි ඕවර්ඩ්‍රාෆ්ට් එකක් අපි යදාළ පාරිභෝගිකයට ලබා දෙන්නේ. මොකද ඒක පර්මනන්ට් එකකට වඩා අවදානම වැඩි. මොකද කෙටි කාලය තුළ කිසි ආකාරයක ඇඟීමකට ලක් කරලා මේක ලබා දෙන්නේ කෙටි කාලයකට ලබා දුන්නත්. ඊළඟට අනියම් කැෂුවල්. මේක තමයි ටික හයිම රිස්ක් එක. ගොඩක්ම රිස්ක් එකක්. ඒකට සමහර ලිමිට් එකක් ඇතුව හෝ නැතුව හෝ අපි හදිස්සියේ දවස් 3කට 4කට 5කට 6කට 7කට ලබා දෙනවා. ඒතර මේකට වෙනම සුරුකමක් නැහැ. ඒතර අපි දෙන අන්ඩර්ස්ටෑන්ඩින් එක තමයි. දැන් මේම කාලයක් එයා මේ ගෙවාගෙන යන විදිහ අනුව අපි මේක ලබා දීමක් කරලා තියෙනවා. එතකොට ඒ ආකාරයට අපි කිව්වා කැෂුවල් ලෝඩි එහෙම නැත්නම් අනියම් අයිරා හැටියට. එතකොට එහෙම යටතේදී අපි ලබා දෙන බැංකුවට කිව්වා අනියම් අයිරා නැත්නම් කැෂුවල් ඕවර්ඩ්‍රාෆ්ට් කියලා. ඒතර මූලික වශයෙන්ම අපි OD කොටස් තුනකට කඩනවා. permanent overdraft, temporary overdraft, casual overdraft කියලා කොටස් තුනකට කඩලා අපි මේ පැහැදිලි කරේ. අපි දැන් මෙතෙන් යනට කලින් මේ සම්බන්ධයෙන් මොන හරි ඔයගලන්ට අත්දැකීම් ගැටලු පැහැදිලි කර ගැනීම තියෙනවද තවදුරටත්? OD එකක ප්‍රශ්න මොන හරි තියෙන ඒකේට. මොන හරි තියෙනවා නම් කැෂුවල් ඕවර්ඩ්‍රාෆ්ට් එකක් NP කොහොමද අපි රිකවර් කරගන්නේ? මට ඇහෙන්නේ නැහැ පොඩ්ඩක් අයිය කියන්න. කැෂුවල් ඕවර්ඩ්‍රාෆ්ට් එක NPA ගිය කොහොමද ඒක රිකවර් කරගන්නේ සිකියුරිටි එකක් නැති නිසා? ඒක කැෂුවල් ඕවර්ඩ්‍රාෆ්ට් එකක් NP ගියාම ඔයාලා රිකවර් කරගන්නේ කොහොමද? එහෙම දහන්නේ. ඔව් සර්. දැන් මෙහෙම දෙයක් තියෙනවා. එතකොට අපි හිතමු එක ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි අපි හිතමු දැන් ඒ අදාළ පාරිභෝගිකයාට කිසිම පහසුවමක් අපිත් එක්ක නැත්තම් අපි එහෙම අයට කැෂුවල් ඕඩර් එකක් අපි හිතමුකෝ දෙනකොට අපි බලනවා මාස 6ක්වත් අපිත් එක්ක ගනුදෙනු කිරීමක්. එතකොට ඒ ගනුදෙනු නිසි පරිදි සිදුවීමක්. එහෙම නැත්නම් අපිට මූල්‍ය ප්‍රවාහය එවනවද නැද්ද? ඒ වගේ කාරණා බලලා තමයි කැෂුවල් ඕඩර් එකක් දෙන්නේ. අපි හිතමු දුන්නට පස්සේ එයා ගෙවන්නේ නැහැ NPL ගියා. දැන් අපිට එකම තියෙන්නේ අපි තුමු NPL ගියාට පස්සේ අපි කතා කරනවා විසිට් කරනවා ලියුම් දානවා ඒක ඔක්කොම කරලත් හරියන්නේ නැත්නම් අපිට තියෙන එකම ඔප්ෂන් එක නීති ක්‍රියාමාර්ග වලට යොමු වීම පමණයි. මොකද දැන් ඒ කැෂුවල් ඕඩර් එකක් වුණත් එයා ඉල්ලලා අපි ඒක දුන්නා කියලා දේ අපිත් එක තියෙන නිසා අපිට ඒක නීති ක්‍රියාමාර්ග වලට යෑම පමණමයි අපිට වෙන මොකුත් සුරුකමක් වෙන මොකුත් පහසුකමක් නැත්නම් අපිට කරන්නට තියෙන්නේ. එහෙම නැත්නම් අපි හිතමු මේ අදාළ පාරිභෝගිකයා අපේ එක්සිස්ටිං කස්ටමර් කෙනෙක්.
ඒතකොට එයාට දැන්ට වෙන වෙන යම්කිසි ණය පහසුකම් ලබා දීලා තියෙනවා. සමහර චක්‍රීය ණයක්, දීර්ඝකාලීන ණයක්. ඒ තියෙන වෙලාවක කැෂුවල් OD එකක් දුන්නොත් අපිට හැකියාවක් තියෙනවා අපේ ගාව තියෙන සුරුකුම. එහෙම නැත්නම් ඒකට අපි කියනවා අපේ උකස චක්‍රීය උකසක් නම්, චල උකසක් නම් අර ඒ චල උකසේ තියෙන වටිනාකමට යටත් කරගෙන අර ලබා දීපු එක්ස්පෝෂර් එකත් ඒක හරහා අරගෙන ඒක ඩිමාන්ඩ් කරලා ඒත් අපිට යම්කිසි ආකාරයක පුෂ් කරලා එන්ද ලබා ගන්නට පුළුවන්. එහෙම බැරි වුණොත් අපි හිතමු අපිට කරන්නට පුළුවන් දේ තමයි අපි රීස්ට්‍රක්චර් එකක්. ඒ කියන්නේ ඒ ටික ටර්ම් අවුට් කරලා දිගු කාල ණයක් හැටියට ගෙවන්න දීලා ඒකන ක්‍රමවේදිකුත් තියෙනවා. දැන් අපි NPL ගියොත් අපි මූලිකවම අපි සාමාන්‍ය නීතිකයා මාර්ග වලට මේ පිටින් නම් අපිට තියෙන්නේ රීස්ට්‍රක්චර් එකක්, රීෂෙඩියුල්මන්ට් එකක් කරලා දිගු කාලීනව යම්කිසි ආකාරයකට ගෙවන්න සලස්වලා මොනවා හරි අපි ඒ ණය අය කර ගැනීමක් කරන එක තමයි සාමාන්‍යයෙන් අපිට කළ හැක්කේ. නැතුව දැන් ඕනම ණයක් වගේ කැෂුවල් OD එකක්, ටෙම්පරරි ඕවර්ඩ්‍රාෆ්ට් එකක්, පර්මනන්ට් OD එකක් වුණත් NPL ගියොත් ඔය කියන ක්‍රමවේදය හරහා යා යුතුයි. ඇත්තටම අපිට ඒක තියෙන අවශ්‍යම දේ තමයි ඒ කැෂුවල් OD එකක් දෙනකොටත් අපි පුළුවන් තරම් බලන්නට ඕනේ කැෂුවල් OD එක තමයි තියෙන රිස්ක් එක වැඩිම ප්‍රොඩක්ට් එක. එතකොට එහෙම දෙන්නට කලින් අපි බලනවා කොච්චර අපිට පුළුවන්ද ඒ අදාළ පාරිභෝගිකයාගේ ආපසු ණය ගෙවීමේ එහෙම නැත්නම් එයාගේ ණයට සුදුසුකම කොච්චරද කියලා ග්‍රහණය කරගෙන තමයි අපි ඒ වගේ ණයක් ලබා දිය යුත්තේ. පැහැදිලිද? පැහැදිලි සර්. අනිත් අයට කොහොමද මොනවා හරි ගැටලු තියෙනවද? දැන් කරපු ටිකකින් ඊළඟ ප්‍රොඩක්ට් එකට යන්නට කලින් මොනවද ඔයගලන්ට තියෙන ගැටලු? එහෙම නැත්නම් යෝජනා, අනිත් අයට ෆීඩ්බැක්ස් මොනවද තියෙන්නේ? Yeah, thank you Sampath. අනිත් අයට මොනවා හරි? Right Manoj. Thank you. Okay, Gayanti Pushani. Yes, okay. අපි එහෙනම් continue කරමු. Okay, Hansana. Right. අපි එහෙනම් ඊළඟ product එකට යමු. ඊට පස්සේ අපිට සාකච්ඡා කරන්න පුළුවන් එකක් තමයි පාරිභෝජන ණය. එහෙම නැත්නම් consumption loans. එතකොට එහෙම කොටසකුත් අපි සාමාන්‍යයෙන් අපේ බැංකින් බුක් එකේ අපි දකිනවා. දැන් ගොඩක් වෙලාවට ඒව තමයි අපි දකින්නේ. personal loan වෙන්න පුළුවන්, credit card වෙන්න පුළුවන්, housing loan වෙන්න පුළුවන්. right. ඒක කියන්න කලින් මෙහෙම දෙයක්. මම කිව්ව සමහර වෙලාවට ඔයගොල්ලන්ට එදිනදා දැන් ඔයගොල්ලන්ට සමහර වෙලාවට බැංකු සම්බන්ධයෙන් එහෙම නැත්නම් අපිට හම්බ වෙන යම් ආකාරයක දත්ත මත අපි යම් ආකාරයක කරුණු හොයාගන්නට අවස්ථාවක් આવොත් ඒක දැනුවත් වෙන්න කියලා. ඊයේ පෙරේදා මොනවා හරි එකක් ආවා බැංකු සම්බන්ධයෙන්. එහෙම නැත්නම් බජට් එක පාස් වෙච්ච දවසේම ඩොකියුමන්ට් එකක් ඒක සෝෂල් මීඩියා වල තියා මූල්‍ය ෆිනන්ස් මිනිස්ට්‍රි එකේ සර්කියුලේට් කරපු ඒක ගොඩක් අය දැක්කා. ඒක හොයාගත්තද? මම කිව්වා අන්න ඒ වගේ ඩොකියුමන්ට්ස් තමයි ෂෙයා කරගන්න එහෙම නැත්නම් බලන්නට අවශ්‍ය වෙන්නේ. දැන් එතනදී තිබුණා මේ බජට් එකෙන් නිසා රජයේ සේවකයන්ට, පෞද්ගලික අංශ සේවකයන්ට, සුළු මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන්ට, තරුණ ව්‍යවසායකයන්ට, නැත්නම් කිරි පාලනය නැත්නම් ගව පාලනයේ දෙන යම් ආකාරයක ව්‍යවසායකයන්ට ණය, ඒ කියන්නේ නිවාස ණය, එහෙම නැත්නම් EPF ETF වලට අඩු පොලියට ණය, right? ටිකක් එළියට ආවා. දැන් ඒ වගේ අපිට සමහරවිට ඕගොල්ලෝ අර මම කිව්ව ෆයිල් එක මේන්ටේන් කරන එකට අන්න ගොඩක් වටින ඉන්ෆර්මේෂන්. මොකද ඒව සමහර වෙලාවට අපේ ප්‍රශ්නවලදී එක්සැමිනර් එතනින් කෝඩ් කරලා ඒ ප්‍රශ්න ගන්නට පුළුවන්. මම ඒක කිව්වේ සමහර වෙලාවට පොඩ්ඩක් දැනුවත් වෙන්න. දැන් මම අර ගෲප්ස් වල නම් මම ඒක ෂෙයා කරා හදිසියේ ඔයගලන්ටත් අවශ්‍ය වුණොත් මම ඒක එවන්නම් මේ ගෲප් එකට දාන්න. ඊට අමතරව දැන් ඔයගලන්ට සමහරට හොයාගන්නත් පුළුවන් වෙයි චුට්ටක් ඔය
ෆිනන්ස් මිනිස්ට්‍රි එහෙම නැත්නම් මේ දවස්වල ෂෙයා වෙච්ච පොඩි ආටිකල්ස් ටික බලන්න. එතකොට ඒ වගේ ඒවා මම මේ කරුණට අදාළ නිසා කියන්නේ ඒක පොඩ්ඩක් අපි දැනගත්තොත් හොඳයි. මොකද ඒකෙදි සමහරලාට දැන් එකක් තමයි ප්‍රායෝගික තලෙත් අපි සමහරලාට දැනගන්නට අවශ්‍ය වෙනවා. පාරිභෝගිකයෙක් ඇවිල්ලා මොකක් හරි තියෙන ණය යෝජනා ක්‍රමයක් 60ට ණය තියනවද මොකද්ද කියන ඇහුවොත් අපි ඒක දැනුවත් වීමක් සිද්ධ වෙනවා. ඊට අමතරව සමහර වෙලාවට අපිට විභාගෙදී ඔය සමහර කෙටි ප්‍රශ්නවලදී ඔය සමහර කියන පොලි අනුපාත නැත්නම් ණය යෝජනා ක්‍රම ඒ ගැන එක්සැමින අහලා තියෙනවා. එතකොට ඒ වගේ දෙයකට අවශ්‍යතාවයක් තියෙනවා. මොකද ඒ වගේ ආටිකල්ස් හම්බ වුණොත් පොඩ්ඩක් ඔයගොල්ලෝ ෂෙයා කරගෙන සේව් කරගෙන තියාගන්න. එතකොට දැන් මේකෙදී එක අදාළයි කියලා මම කිව්වේ. දැන් අපි ඒ පාරිභෝගික ණය එහෙම නැත්නම් නිවාස ණය එහෙම නැත්නම් පුද්ගල ණය එහෙම නැත්නම් අධ්‍යාපන ණය එහෙම නැත්නම් ණයපත් වගේ දේ සඳහා අපි ලබා දෙන ණය තමයි මේ කියන කන්සම්ප්ෂන් ලෝන් එහෙම නැත්නම් පාරිභෝජන ණය පාසුකම් කියලා කියන්නේ. මේකේ මූලික වශයෙන්ම පාවිච්චි වෙන්නේ පුද්ගලික වියදම් එහෙම නැත්නම් කන්සම්ප්ෂන් ලෝන් සඳහා. එතකොට මේ ණය ඇගීම කරන්නේ ව්‍යාපාර ණයක් වගේ නෙවෙයි. මේක ඊට වඩා ටිකක් පහසුයි. හැබැයි ඊට වඩා ටිකක් අවදානම්. එතකොට ණය ආයුධකරුවගේ මාසික ආදායම් ණය භාවිතා වෙන්නේ මොකටද? මොකද්ද සුරුකුම? ඒ වගේ ටිකක් බලලා අපි ඉදිරි අනාගතය සඳහා ණය ලබා දීමක් කරනවා. උදාහරණයකට අපි ගත්තොත් අපි පුද්ගලික ණයක් ගන්න අපි වෙන බැංකුවකට ගියොත් ඒගොල්ලෝ හරයි මොන බැංකුවේද වැඩ කරන්නේ? කොච්චර කාලද වැඩ කරන්නේ? මොකද්ද ඩෙසිග්නේෂන් එක? මොකද්ද වයස? නැත්නම් සැලරි ස්ලිප් එක මොකද්ද? ස්ටෑන්ඩින් ඕඩර් එකක්ද? මට නැත්නම් HR එකෙන් ලියුමක්. ඒ වගේ ටිකක් බලලා මගේ පාඩිය වගේ තුන් ලබා දීමක් සිදු කරනවා. ඒතර මේකේ තියෙන ගැටලුවක් තමයි පුද්ගල ණයක. මම මේ ණය පාවිච්චි කරන්නේ මොකටද කියන දේ හරිය නිර්වචනයක් අදාළ බැංකු කරුවාට ලබා ගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා එතන අවධානමක් තියෙනවා. හැබැයි අපි නිවාස ණයක් හැටියට ගත්තොත් මම ලබා ගන්න නිවාසයක් මිලදී ගන්න, නිවාසයක් ගොඩනගන්න, නිවාස එහෙම නැත්නම් තව බැංකුවක තියෙන නිවාසයක් සෙටල් කරලා ලබා ගන්නට එහෙම නැත්නම් රිනෝවේෂන් එකක් කරන්න. අන්න ඊට වඩා නිවාස ණයකදී බැංකු කරුවාට පහසුකමක් තියෙනවා මොකටද ගන්න කියලා ඒ පිළිබඳ අවධානය යොමු කරන්න. ඒතර දැන් ඒ වගේ යම් විදිහට ණයට මේක වෙනස් වෙනවා. අපි ගත්තොත් ණයපත් පහසුකම් ගත්තොත් ක්‍රෙඩිට් කාඩ් සාමාන්‍යයෙන් සෑහෙන ප්‍රමාණයෙන් දැන් ලිමිට්ස් මේගොල්ලෝ එක එක ප්ලැටිනම් කියන්න පුළුවන්, ගෝල්ඩ් කියන්න පුළුවන්, ඇඩ්වාන්ස් කියන්න පුළුවන්, රයිට්? මේ ප්‍රීමියම් කියන්න පුළුවන්. එක එක කැටගරිස් වලට හදලා දෙනවා. ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ ලිමිට් එකක් හදලා දෙනවා. ඒ අදාළ පාරිභෝගික පාවිච්චි කරාට පස්සේ ඒ පාරිභෝගික කොහොමද ගෙවන්නේ කියන එක මත ඒ ණය බොල් වෙනවද? එහෙම නැත්නම් ණය අපි කියනවා ඕඩිව් වෙනවද? නැත්නම් ණය රෙගියුලර් හැටියටද කියන්නේ එක වෙනස් වෙනවා. ඒතකොට මේ පාරිභෝජන ණය පහසුකම් වලදී ටිකක් ලොකු අවධානමක් බැංකු කරුවා ගන්නවා. අර මම කිව්වා කාරණා වලට යටත් නිසා. මෙතනදී මේ අවධානම අවම කර ගැනීමේ කියන ක්‍රමවේදය තමයි අපි බලනවා ඒ බරෝගේ ප්‍රොෆයිල් එක. එහෙනම් එයා මොන වගේ ජොබ් එකක්ද කරන්නේ? කොච්චර කාලයක් තිස්සේ කරනවද? එහෙම නැත්නම් ඒක සඳහා තියෙන එහෙම නැත්නම් එයාගේ එම්ප්ලොයබිලිටි එක, පොටෙන්ෂල් එක, රයිට්? සුදුසුකම්, උඩ ඩිපෙන්ඩන්ස්ලා කවුද? කලින් ගත්ත නැහැ හොඳට ගෙවලා තියෙනවද? ඒ වගේව බලලා තමයි යම් ප්‍රමාණයකට අපි මේ ණය පහසුකම් ලබා දෙන්නේ. ඒ වගේම ඕගොල්ලන්ට මතක ඇති සමහර වෙලාවට දැන් අපි මේ ඉල්ලන ගණන්ම දෙන්නෙත් නැහැ. දැන් පුද්ගල ණය ගත්තොත් සාමාන්‍යයෙන් උපරිම ණය මුදලක්. ඒ කියන්නේ මිලියන 5ක එහාට අපි යන්නේ නැහැ. ඒක මිලියන 10 15 යන්නේ නැහැ සාමාන්‍යයෙන් පුද්ගල ණය. ඒක මිලියන 5ක විතර වගේ රේන්ජ් එකකින් නවත්තන. මොකද අපි දකිනවා පුද්ගල ණය කරකේවගේ එන්ඩ් යූසර් එක හොයාගන්න බැරුව දුන්නට පස්සේ මිලියන 10 15ක් ගියොත් ඒක ආපසු ගෙවා ගැනීමේ හැකියාවේ ගැටලුවක් තියෙනවා. ඒ වගේම නිවාස ගත්තත් අපි ඒ නිවාස ණය ලබා දීමේදී කොටස් වලට කඩලා. ඒ කියන්නේ එක එක ස්ටේජස් වලට අපි නිදහස් කිරීමක් කරලා අපි ණය ලබා ගැනීමක් එහෙම නැත්නම් ණය ලබා දීමක් සිද්ධ කරනවා. රයිට්. එතකොට තවදුරටත් ගියොත් අපි පරිභෝජන නැත්නම් වේදන් සඳහා ප්‍රධාන වශයෙන් ලබා දෙනවා. බහුල මේ පහසුකම් ලාභ ලබන අතර මාසික ආදායම් මත භාවිතාව මත අපකර සුරුකම් මත ඇගීමක් කරලා තීරණය කරනවා. ඒ වගේම තමයි නිවාස පුද්ගල ණයපත් හැටියට මේවා තවදුරටත් වර්ගීකරණය කරන්නට පුළුවන්. දැන් අපි බලුවොත් නිවාස ණය කියලා ගත්තොත් අර මම කිව්වා වගේ අපි ඒකේ කැටගරිස් ටිකක් අලුතෙන් නිවාසයක් ඉදමක් ගන්න වෙන්න පුළුවන්. නිවාසයක් ඉදි කිරීමක්, එහෙම නැත්නම් වැඩි දියුණු කිරීමක්, එහෙම නැත්නම් නිවාස ණයක් විකුණලා යම් ආකාරයක සෙටල් කිරීමක්.
හැටියට අපිට පැහැදිලි හඳුනා ගැනීමට කරන්න පුළුවන්. ඒතර ඒ නිවාස අදාළ ඉඩම උකසක් හැටියට ගැනීමත් දිගු කාලයකට ලබා දීමත් මේකේ ලක්ෂණයක්. දැන් සාමාන්‍යයෙන් අපි දකිනවා නිවාස ණයක් අවුරුදු 10කින් එහාට යනවා. ඇයි එහෙම වෙන්නේ? මොකද නිවාස ණයක් හැදුවට පස්සේ ගත්තට පස්සේ ව්‍යාපාර ණයක් වගේ නෙවෙයි ආදායම ඉපදවීමක් කරන්නේ නැහැ. අද දැන් අපි කරේ නැත්තම්. එතකොට අපි අතේ තියෙන මුදලෙන් තමයි මේ නිවාස ණය ගෙවීම සිද්ධ කරන්නේ. ඒතර එහෙම කරන්නට නම් අපිට යම් ප්‍රමාණයකට අවශ්‍යතාවයක් තියෙනවා. මොකද්ද? හැකියාවක් තිබිය යුතුයි නිවාස ණය වාරික හැටියට ගෙවන්නට. ඒ කියන්නේ තමුගේ පඩියෙන් තමයි ඒක අපි එහෙම කරන්නේ. දැන් අපිට අවුරුදු 5කට 6කට දී ගන්න පුළුවන් නම් හොඳයි. අවදානම අඩුවීමක් සිද්ධ වෙනවා. නමුත් ප්‍රායෝගික නෑ ඒක. මොකද යාට එච්චර ලොකු ප්‍රමාණයක් ගෙවා ගන්නට බෑ. ඒ නිසා තමයි අපි 10 15 20 25 රිටයර්මන්ට් ඒජ් එකට දක්වා පවා අපි යන්නට සූදානම් වෙන්නේ. එතකොට අපි අනිත් පැත්තෙන් ගත්තොත් පුද්ගල ණය මේවා අර වගේ ලොකු කාලයක් දෙන්නේ නෑ. උපරිම අවුරුදු 7ක්. එතකොට අවුරුදු 7කට දෙනවා කියන එකේ තේරුම වාරික ලොකු එකක් දෙන්නට බෑ. මොකද අවුරුදු 7කට ගියොත් අපිට මිලියන 10ක් වගේ ලොකු වාරිකයක් එනවා. ඒ නිසා තමයි ඒ ලබා දෙන ණය මුදල් ඉහළම ප්‍රමාණයක් තීරණය කරනවා. මිලියන 3ක් 4ක් 5ක්. ඊට වඩා වැඩි ප්‍රමාණයක් අපි දෙන්නේ නැහැ. අවුරුදු 7කින් ගෙවන විදිහට දෙනකොට අපිට යම් ආකාරයකට මාසිකව ගෙවි හැකි මට්ටමකට වාරිකයක් හදලා දෙන්නට පුළුවන්. මේකෙත් තමයි මම කලින් පැහැදිලි කරා වගේ ප්‍රශ්න ටිකක් තියෙනවා. මොකද අපි දකිනවා ඒ අදාළ ලබා ගන්නා පුද්ගලයාගේ හැකියාව මත නැත්නම් යාගේ ඒ ආදායම ජනිත කරන ප්‍රමාණය මත තමයි මේක අපසට ගෙවන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මෙතනදී යම් ආකාරයක අවදානමකුත් තියෙනවා. අපි පුද්ගල ණය ලබා දීමේදී කාටද කොහොමද ලබා දෙන්නේ කියන එක. දැන් තුන්වෙනි ගියොත් ණයපත් ගොඩක් වෙලාවට මේකට අපි කියන ක්‍රෙඩිට් කාඩ් කියලා. දැන් නම් ඒක බහුලව දකින්න ලැබෙන දෙයක් තමයි. මෙතනදී තියෙන දෙයක් තමයි සාමාන්‍යයෙන් අපි ලිමිට් එකක් හදලා දීලා ඒ ලිමිට් එක හදලා දීලා ඒක ඇතුළත එයාට ඔපරේට් කරන්න දෙන එකත් හැම මාසයකට පාරක්ම ආවම මුදලක් 105ක් අත්‍යවශ්‍යම ගෙවීමකුත් අවශ්‍ය නම් ඊට වඩා වැඩි මුදලක් ගෙවීමකුත් ඒ වගේම තමයි දවස් 40ක් 45ක් 55ක් අතර ණය චක්‍රයක් එහෙම නැත්නම් ක්‍රෙඩිට් සයිකල් එකකුත් ලබා දීමක් සිද්ධ කරනවා. ඒතකොට දැන් මෙතන නිකන් චක්‍රීය ණය හැටියට වැටෙන්නේ. මෙතනදී සාමාන්‍යයෙන් අපිට හැකියාවක් තියෙනවා නම් ලබා ගන්නා ණය මුදල, ඒ කියන්නේ එහෙම නැත්නම් ක්‍රෙඩිට් ඒ මාසෙකට අදාළ ගෙවන්න තියෙන සියලුම මුදල අපිට ගෙවා ගන්න පුළුවන් නම් එහෙම තමයි හරිම විදිය ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරන විදිය. නමුත් බහුතරයක් අපිට ඕක කරගන්න බැරි වෙනකොට අපිට වෙන්නේ අපි නොදැනුවත්වම බැලන්ස් එක අපි ඉදිරියට අරගෙන යාමක් සිද්ධ කරනවා. බැලන්ස් එක ඉදිරියට යාමක් සිද්ධ කිරීමෙන් වෙන්නේ ඒ අදාළ මාසයකට මිනිමම් පේමන්ට් එකක් ගෙවන්න එතනින් එහාට 18ක් 20ක් හෝ 22ක් ආකාරයේ ලොකු පොලියක් ගෙවීමකුත් අපි සිද්ධ කරනවා. ඇන්ජලා කියන ස්ලයිඩ්ස් පේන්නේ නැහැ කියලා. එහෙම එකක් වෙනවද අනිත් ඇයට? ස්ලයිඩ් එක මෙන්න මේ ස්ලයිඩ් එක පාරිභෝජන ණය පහසුකම් කියන ස්ලයිඩ් එක පේනවද? දැන් හරි සර්. මම හිතන්නේ මම අතෙන්ට ස්විච් වෙනකොට වෙන්න ඇති නැත්නම් මේ ස්ලයිඩ් එක ඔන් ස්ක්‍රීන් එකට ගත්ත ගමන් ඔයගලන්ට පේන්නට ඕනේ. එතකොට ප්‍රශ්නයක් අහනවා ඔය අමාලි ක්‍රෙඩිට් මිනිමම් yes 2.5ක් වුණා. ඒ කියන්නේ එතකොට දැන් නෑ මට ඒක හරියටම ෂුවර් නෑ 100 කියන්නේ 5ක් ගෙවනවා කියන එක 2.5ක් වුණාද කියන එක මට හරියටම ෂුවර් නෑ. ඒක මොකද එහෙම වුණා නම් ඒක తాවකාලිකව වුණත් දිගු කාලින වෙන්න බෑ. මේ කොවිඩ් මොකක් හරි යටතේදී ඒක වුණා කියලා. අනිත් පැයට එහෙම අදහසක් තියනවද? මොකද මිනිමම් එක 5% මේ මෙච්චර කල් තිබුණේ. කොවිඩ් කාලෙදී සමහර වෙලාවට ඒගොල්ලෝ අපිට කන්සෙෂන්ස් දුන්නා, රේට්ස් අඩු කරා. ඒ වගේම තමයි සහන කාලයක් දුන්නා. ආයක තමයි. හංසන ඔය හරි. ඒ කියන්නේ කොවිඩ් සීසන් එකට විතරක් වෙන්න පුළුවන් අමාලි. ඒක ජෙනරලි ඒක එහෙම නැහැ. yes thank you රුෂානි. ඒක temporary relief එකක්. එතකොට අපි ආපහු back to post covid scenario එකේදී අපි 105ක් ගෙවිය යුතුයි. නමුත් දැන් මෙතන තියෙන ගැටලුව තමයි අපි පුළුවන් තරම් ඇත්තටම දැන් bankers point of view yes අපිට 105 ගාණ ගෙවාගෙන යනකොට අපේ income එක හොඳයි.
නමුත් අපි දැන් කස්ටමර් පර්ස්පෙක්ටිව් ගත්තොත් දැන් ඕගොල්ලෝ අපි එකට ගත්තොත් එම අපි පුළුවන් තරම් කළ යුතුයි මිනිමම් පේමන්ට් එක නෙවෙයි ඒ ඩියු ඩේට් එකට තියෙන සියලුම දේ ගෙවලා ඉවර කරන එක. එහෙම නැති වුණොත් තියෙන ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් තියෙන්නේ අපි බිල් කරපු දවසේ ඉඳන් ඉස්සරහට අපි හිතමු දැන් ජනවාරි 1 වෙනිදා අපි බිල් එකක් කරනවා කියලා. එතකොට මට ඒක ගෙවන්න තියෙන්නේ පෙබරවාරි 20 නම් මම පෙබරවාරි 20 ගෙවන්නේ අපි හිතමු ජනවාරි මාසේ ඇතුළත තියෙන බිල් වලින් 10000ක් ගෙවන්න තිබ්බොත් මම මිනිමම් පේමන්ට් එක 500ක් ගෙවලා ඉන්නවා. දැන් 9500ක් මට ඉතුරුයි. හැබැයි ඊළඟට අපි මාර්තු මාසෙට යනකොට අර රුපියල් 9500 ඉන්ට්‍රස්ට් එක හැදෙන්නේ බිල් එක වෙච්ච දවසින් ඉඳන්. ජනවාරි 1 වෙනිදාම බිල් එක හැදෙනවා පෙබරවාරි 25 වෙනකම්. දැන් එතකොට තියෙන ගැටලුව තියෙන්නේ අර දැන් අපි හිතමු අවුරුද්දට 30ක් විතර නැත්නම් 28ක් විතර පොලි අනුපාත කියලා කියන්නේ තා ලොකු ප්‍රමාණයක්. නමුත් අපි ගොඩක් වෙලාවට කල්පනා කරන්නේ නැහැ පොඩි ප්‍රමාණයක් නේ කියලා. නමුත් ලොකු පොලියක් ගෙවන්නට සිද්ධ වෙනවා. ඒ කියන්නේ පුළුවන් තරම් අපි ක්‍රෙඩිට් කාඩ් එකක් හරියට පාවිච්චි කරනවා කියලා කියන්නේ අපි ඒ සයිකල් එක ඉවරනකොට සම්පූර්ණ පේ කරන්නත් ඒ කියන්නේ දවස් 45 හෝ 55 උපරිම ක්‍රෙඩිට් එක පාවිච්චි කරලා ඒක සෙටල් කරලා ඉදිරියට යෑම තමයි හරිම විදිය ක්‍රෙඩිට් කාඩ් එකකදී. නමුත් සමහරවිට ප්‍රායෝගික ඒක පුරුද්දක් එහෙම නැත්නම් හැබිට් එකක් හැටියට අපිට ඉතින් යන්නට පුළුවන් නම් ඉතාලම හොඳයි. right එතකොට මට දැන් මූලික වශයෙන් සාකච්ඡා කරන්න උනේ එහෙම කන්සියුමර් ලෝන්ස් එහෙම කන්සම්ප්ෂන් ලෝන්ස් හැටියට තියෙන්නේ පාරිභෝජන පහසුකම් කියන ඒ ප්‍රමාණය. එතකොට ඒ පිළිබඳව අපි කෙටි ඇත්තටම මම මේ පැහැදිලි කරේ මොකද මේවා ගොඩාක් දීර්ඝව මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔක දැන් රීඩි මැටීරියල් එකත් එක තියෙනවා. ඒ වගේම තමයි පාස් පේපර්ස් කතා කරනකොටත් අපිට තව චුට්ටක් මේක පැහැදිලි කරන්න පුළුවන්. මේ තාක් කරපු ඒ වල මොනවා හරි ප්‍රශ්න එහෙම නැත්නම් ගැටලු තියෙනවද? මොනවා හරි ගැටලු තියෙනවද? ඊළඟ එකට අපිට යමු වෙනට කාලේ. නැත්නම් ඔයගලන්ට ඒ සම්බන්ධයෙන් තවත් යෝජනා ඒ වගේම ෆීඩ්බැක් එකක් වගේ දෙන්න තියෙනවා. මම හිතන්නේ එච්චර අපහසුතාවයකුත් නැතුව ඇති මේවා සාමාන්‍යම දේවල් අපි ගොඩක් දකිනවා. එකම දේ මට ඕනේ අර අපි කලින් කිව්වා වගේ මොනවා හරි මොඩල් එකකට ඔයගොල්ලෝ මේක දාගෙන ඒ විදිහට මේක ඉන්ටර්නලයිස් කරගන්න එක තමයි මට පැහැදිලිවම කියන්න ඕනේ. මොකද අර අපි සාමාන්‍යයෙන් නිකම්ම කටපාඩම් කරලා දැන් බැංකු අයිරාවක් මෙහෙමයි කියලා කියන්නේ නැතුව අපිට හැකියාවක් තියෙනවා නම් අර අවශ්‍යතාවයත් එක්ක අර විදිහට එන චිත්‍රයක් එක්ක ඒක ඔළුවට දාගන්න. එතකොට අපිට ටිකක් ඒකේ භාවිතාව පිළිබඳ හැඟීමකුත් වෙනවා. ඒ වගේම ඒකට උත්තරයක් වගේ දෙන්න ගියාම ඒක ටිකක් පහසු නැත්නම් ලේසි වෙනවා. right. එතකොට අපි ඊළඟ එකේ කොටස කරන ආවත් එක්කම බලමු මෙහෙම දෙයක්. right. දැන් අපි ඊළඟට මුවෙමු කාර්ක ප්‍රාග්ධන අවශ්‍යතාව සඳහා කරන ලබාදී ගැන අපි සාකච්ඡා කරලා අපි ඉදිරියට යමු. right. දැන් මූලික වශයෙන්ම දැන් කාර්ක ප්‍රාග්ධනය කියලා කියන්නේ දැන් අර සාකච්ඡා කරොත් ඊටාම බහුලව ව්‍යාපාරිකයන් විසින් ණය නැත්නම් අයදුම්කරුවන් නැත්නම් ණය ලාභීන් අවශ්‍ය මේ කියන්නේ සඳහා අවශ්‍ය කරන ණය නිපියුම් කොටසක් තමයි කාර්ක ප්‍රාග්ධන අවශ්‍යතාව නැත්නම් ණය නිපියුම්. ඒතර ඒකේ මූලික වශයෙන්ම අපි ෆැක්ටරින් කියන එකෙන් පටන් ගමු. මෙතන වෙන මෙහෙම දෙයක් වෙනවා. සාමාන්‍යයෙන් අපි උදාහරණයකින් මම පැහැදිලි කරන්නම්. අපි හිතමු කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ යම් කිසි නිෂ්පාදන කටයුත්තක යෙදලා ඉන්න පුද්ගලයෙක් හිතුවොත් ඒ පුද්ගලයා යම් කිසි නිෂ්පාදනයක් කරලා අපි හිතමු සපයනවා
කාගිල්ස් නැත්නම් කීල්ස් නැත්නම් ලාෆ් ඒ වගේ සුපර් මාකට් එකකට. එතකොට දැන් සාමාන්‍යයෙන් වෙන්නේ එයා නිෂ්පාදනය සැපයීම කරනවා අපි හිතමු ජනවාරි 1 වෙනිදා. එතකොට එයා මාස 3ක් නැත්නම් 4ක් අප්‍රේල් 30 වගේ වෙනකන් එයා ඉන්නට අවශ්‍යයි කාගිල්ස් එකෙන් එහෙම නැත්නම් කීල්ස් එකෙන් ඒ අවශ්‍ය මුදල අපිට ලබා දෙන්නට. එතකොට දැන් එච්චර කාල සීමාවක් ගන්නවා නම් ඒ නිෂ්පාදකයාට කාර්ක ප්‍රාග්ධන අවශ්‍යතාවයක් ඇති වෙනවා මාස 4ක් තිස්සේ බලන් ඉන්න ඕන අර මුදල එන්න. එහෙම නැත්නම් එයාට හැකියාව තියෙන්න ඕනේ අතේ තව මුදල් එහෙම නැත්නම් මට working capital line එකක් තියෙන්නට අවශ්‍යයි. ජනවාරි 1 වෙනිදා කරන ඕඩර් එකක් ආයේ ජනවාරි 15 විතරනකොට තව ඕඩර් එකක් කරන්නට හැකියාව තියෙන්නට ඕනේ. දැන් මෙහෙම කරන්නට ගියොත් ඒ අදාළ පාරිභෝගිකයාට අදාළ නිෂ්පාදකයාට යම් ආකාරයේ මූල්‍යමය ගැටලුවක් එන්නට පුළුවන්. ඒතර දැන් මේ වෙලාවේ ෆැක්ටර් කෙනෙක් හැටියට ක්‍රමාරෝපිත කරු හැටියට බැංකුවට යම් ආකාරයකට සොලියුෂන් එකක් දෙන්න පුළුවන්. කොහොමද දෙන සොලියුෂන් එක? අර පාර්ශව දෙක අතරට බැංකුව සම්බන්ධ වෙනවා. බැංකුව නිෂ්පාදකයා ගැනුම් කරු. කාගිල්ස් එකයි කස්ටමයි බැංකුවයි. දැන් මේ මොකද කරන්නේ? අපි තුන්ගොල්ල ත්‍රිපාර්ශ්වික ගිවිසුමකට එනවා. මොකද ත්‍රිපාර්ශ්වික ගිවිසුම? අදාළ පාරිභෝගිකයා නැත්නම් අදාළ නිෂ්පාදකයා කාගිල්ස් එකට බර ටික දීලා කාගිල්ස් එකෙන් නෝට් එකක් දෙනවා good receive note මට මෙන්න මේ ආකාරයේ නිසි තත්ත්වයේ යටතේ තියෙන නිෂ්පාදන මම ලබා ගත්තා. මම ඒ සඳහා දවස් 120කින් මිලියන 5ක මුදලක් අදාළ නිෂ්පාදකයාට ගෙවන්නටත් දිවස ගන්නවා. ඔන්න දැන් ડોකියුමන්ට් එකක් ඉන්වොයිස් එකක් තියෙනවා. දැන් මොකද කරන්නේ? අර අදාළ නිෂ්පාදකයා බැංකුවට ඇවිල්ලා කියනවා මම මෙහෙමයි කාගිල්ස් එකට බඩු සපයනවා. මෙතන ඉන්වොයිස් එක, මෙතන good receive note එක. එතකොට මට දවස් 120ක් යනවා කාගිල්ස් එකෙන් මුදල් ලැබෙන්නට. එහෙමනම් ඒ වෙනකන් ඉන්නේ නැතුව මට හැකියාවක් තියනවද අද හෝ හෙට මේ මිලියන අපි තුන් 5ක් කියලා මේ මිලියන 5න් යම් කිසි මුදලක් අද ලබා ගන්නට. දැන් මේ කතා කරන්නේ ජනවාරි 1 වෙනිදා ට්‍රාන්සැක්ෂන් එක. ජනවාරි 1 වෙනිදාම කස්ටමර් එහෙම නැත්නම් නිෂ්පාදකයා මං ගාවට එනවා. ඇවිල්ලා එතකොට මම බලලා බැංකුව රයිට් වා මෙහෙමයි වාගේ නිෂ්පාදනය මෙහෙමයි වාගේ පසු කාලීන එහෙම නැත්නම් පෙර කාලීන performance එක කොහොමද කියලා බලලා කාගිල්ස් එකෙන් මෙහෙම ඉන්වොයිස් එකක් දීලා තියෙනවා රයිට්. දැන් මම මොකද කරන්නේ? මිලියන 5න් මිලියන 4ක් මම ඔයාලට දෙන්නම්. හැබැයි කාගිල්ස් එකෙන් ඉන්න පේමන්ට් එක කෙලින්ම ඔයාගේ account එකට මගේ බැංකුවට ආයුතුයි කියන කොන්දේසියට යටත් කරගෙන කාගිල්ස් එකත් මමත් يعني කාගිල්ස් එකත් බැංකුවත් නිෂ්පාදකයත් එකතු වෙච්චි ට්‍රයිපාර්ටේට් එකක අදහසකින් මේ ණය මුදා හැරීමේ කටයුතු සිදු කරමු. ඒකට තමයි අපි කියන්නේ ෆැක්ටරින් නැත්නම් සාධ්‍යකරණය කියලා. දැන් මෙතනදී තියෙන ගැටලු කීපයක් තියෙනවා. එකක් තමයි කාගිල්ස් එක සහ මමත් අතර යම්කිසි අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක්, නෛතික එකඟතාවයක් සිදු විය යුතුයි. මොකද අර ඉන්වොයිස් එකක් මත පදනම් වෙලා ලබා දෙන ණය මුදලක්. එතකොට මූලික වශයෙන්ම වෙනත් සුරකුම් මෙතන නැහැ. තියෙනවා නම් හොඳයි, සාමාන්‍යයෙන් නැහැ. දැන් මේ ඉන්වොයිස් එකේ යම්කිසි ගැටලුවක් ආවොත් ඉන්වොයිස් එක ෆෝජ් වුණොත් එහෙම නැත්නම් පස්සේ ඉන්වොයිස් එකේ මොන හරි ප්‍රශ්නයකට කාගිල්ස් එක ගෙවන්න නැති වුණොත් එහෙමත් නැත්නම් කාගිල්ස් එක මොනවා හරි ඔපරේෂනලි මෙහෙයුම් අවදානමක් දෙයක් වෙන්න වුණොත් ගැටලුවක් වෙනවා. ඒ වගේ දේවල් අවම කර ගැනීමේ යම්කිසි ක්‍රමවේදයකුත් නැත්නම් කාගිල්ස් එකකින් ඉන්වොයිස් එකක් මට ආවහම මම කාගිල්ස් එකත් එක්ක ක්‍රොස් චෙක් කරගන්නවා. ඊමේල් එකකින් වෙරිෆයි කරගන්නවා. කෝල් එකකින් වෙරිෆයි කරගන්නවා මෙහෙම එකක් වුණාද නැද්ද. ඒ වගේම තමයි සමහරවිට අපිට පුළුවන් කාගිල්ස් එකේ හැමදාම සිග්නේචර්ස් ගන්න එක්කෙනෙක් හෝ දෙන්නේ. ඒ සිග්නේචර්ස් අපි ගාව තියාගෙන ඒක වෙරිෆයි කරගන්න. මොකද නැත්තම් වෙන්නේ අපි හිතමු
කාගිල්ස් එකකින් ආවා කියලා වෙන ඉන්වොයිස් එකක් මට ඇවිල්ලා මම ෆන්ඩ් කරනවා. කාගිල්ස් එකකින් මම ඉෂුව නැහැ හැම ඉන්වොයිස් එකක්. අන්න ඒ වගේ ඔපරේෂනලි මේකේ යම් ආකාරයක ගැටලු වෙනවා නම් ඒ ගැටලු ගැටලු අවම කර ගැනීමේ ක්‍රමවේද හදා ගන්න පුළුවන්. අන්න එහෙම කරලා කරන ක්‍රමවේදයක් අපිට ෆැක්ටරින් කියලා සාකච්ඡා කරලා සඳහන් කරලා ඔපරේට් කරන්න පුළුවන්. එතන මෙතන මූලිකම අවදානම් වෙන්නේ අර අපි කියන ණය ගැතිය නැත්තම් ඩෙටර් එක නැත්තම් කාගිල්ස් එක. ඒ කෝපරේට් එකේ තියෙන රිස්ක් එක තමයි අපි ගන්නෙ. මොකද මේ නිෂ්පාදකයා නැත්තම් මේ ක්ලයන්ට් මොකද කළා තියෙන්නේ? එයා බඩු සපයලා ඉවරයි. පෝස්ට් ඩෙලිවරි එකක්. ඒ බඩු ලැබුණා කියලා good receive note එකකුත් ලැබෙනවා. මේ පෙර එකක් නෙවෙයි පසු එකක්. يعني performance risk එක නැති තරම්. quality checking ඔක්කොම ඇත්තටම වෙලා තමයි GRN එකක් ලැබෙන්නේ. ඒතකොට ඇත්තටම risk එක තියෙන්නේ කාගිල්ස් එක, debtor සහ බැංකුව අතර. ඒතර ඒක අවම කරගන්න තමයි මම අර කියන වගේ අපි බලනවා ඔපරේෂනලි වෙන්න තියෙන දේවල් අවම කර ගැනීමක් සහ කාගිල්ස් එක කවුද? කීල්ස් එක කවුද? ඒක ගැනත් අපිට දාලා හදාසක්. මේ ඇවිල්ලා ඒ අදාළ බරෝගේ එහෙම නැත්නම් අදාළ ක්ලයන්ට්ගේ ගැනුම් කරුට තිබ්බ කාර්ක ප්‍රාග්ධන අවශ්‍යතාවයක්. ඒක අවම කර ගැනීමක්. එහෙම නැත්නම් ඒක මූල්‍ය කර ගැනීමක් තමයි අපි මේ සාකච්ඡා කරේ. මොකද එහෙම නැත්නම් ඇත්තටම එයා මම කිව්වා වගේ ජනවාරි 1 වෙනිදා ඉඳන් අප්‍රේල් 30 දක්වා එයා ඉන්නට අවශ්‍යයි කාගිල්ස් එකෙන් මේ මුදල මෙයාට ලැබෙනකම්. කාගිල්ස් එකෙන් මේ මුදල ලැබුණාට පස්සේ තමයි යාට පුළුවන් වෙන්නේ ඊළඟ ඕඩර් එක කරන්න. නමුත් මේ ක්‍රමයේ යටතේදී ජනවාරි 1 වෙනිදා, 2 වෙනිදා, 5 වෙනිදා වෙනකොට ඒ මුදලෙන් 80%ක් මම ලබා දීමක් කරනවා. ඒ මිලියන 4. සමහර ප්‍රොෆිට් මාජින් ප්ලස් තව ටිකක් මම තියා ගන්නවා වෙන්න පුළුවන්. එතකොට ඒ අදාළ බරෝවට ක්ලයන්ට් ගැනුම් කරුට දැන් මුදල් ලැබෙනවා ඊළඟ ඕඩර් එක කරන්න. එතකොට මේක චක්‍රයක් හැටියට යන්නට පුළුවන්. මේ සඳහා බැංකුවට හම්බෙන ප්‍රතිලාභයක් තමයි අර ලබා දෙන 80% වෙනුවෙන් කෙටි කාලීන ණයක් වෙනුවෙන් මට පොලියක් එනවා. ඒ වගේම තමයි මේ හැන්ඩල් කරන ඉන්වොයිස් හැන්ඩල් කරන විදිහට මොනවා හරි ප්‍රොසෙසින් ෆී එකක් ගහන්න පුළුවන්. ඒ ආකාරයේ ආදායමක් මට ලබා ගන්නට හැකියාවක් තියෙනවා. right. ඒක පැහැදිලිද නැද්ද නැත්නම් තවත් පැහැදිලි කිරීම අවශ්‍යද කියලා පොඩ්ඩක් මට කියන්න. ෆැක්ටරි එහෙම නැත්නම් සාධ්‍යකරණය කියන ප්‍රොඩක්ට් එක තමයි මේ සාකච්ඡා කරේ. ගොඩක් තැන්වල අපි මේක දකින්න බැංකුත් මේ සම්බන්ධයෙන් කටයුතු කරනවා. ඒ වගේම තමයි බැංකු නොවන මූල්‍ය ආයතනත් මේ වැඩේ කරගෙන යනවා. right. සුරාජ් thank you. අනිත් අයට කොහොමද? අරුණි අමාලි සර් ලයින් එක ක්ලියර් එකක් තිබුණේ. ඒකෙදි වෙන්නේ ඒ කස්ටමර් ඇග්‍රී වෙන කස්ටමර්ට කාගිල්ස් එකෙන් ගෙවන්න ඇග්‍රී වෙන ගානෙන් 100ට ගාණක් තමයිද බැංක් එකෙන් ලෝන් එක දෙන්නේ. ඔව් බැංක් එකෙන් ඊට පස්සේ අර කාගිල්ස් එකෙන් කෙලිම පේමන්ට් එක බැංක් එකට එනවද? හරියට හරි. දැන් අපි එතනදී අපි සමහර වෙලාවට කාගිල්ස් එක එක්ක අපි සම්බන්ධ වෙනවා නම් අපි 80ක් 85ක් වෙන්න පුළුවන්. අපි හිතමු කාගිල්ස් නොවන කෝපරේට් කෙනෙක් ඉන්නවා කියලා ඩේටා කෙනෙක්. එතකොට සමහරවිට අපි අර 80ම යන්නේ නැහැ. මොකද අපේ රිස්ක් එක තියෙන කාගිල්ස් එක. රිස්ක් එක තියෙන අපිට වෙන මොන හරි ආයතනයක් අපිට සල්ලි දෙන්න තියනවා. එතකොට අපි ඩිස්කවුන්ටින් පර්සන්ටේජ් 70ක් විතර කරන්න පුළුවන්. හැබැයි එතකොට ඊට වෙන්නේ කාගිල්ස් හරි එහෙම නැත්නම් ඒ ඩේටා නියමිත කාල සීමාව දවස් 120 ගියාම අප්‍රේල් 30 වෙනකොට ඒ අදාළ පේමන්ට් එක මගේ බැංකුවට එවන්න ඕනේ. ඒක තමයි ඇග්‍රීමන්ට් එක. ඩිරෙක්ට්ලි අතින්ට යවන්න බෑ යාට. ඒක තමයි අපි තුන්වල අතර තියෙන නිවසුම. මට මම කරන්නේ 170 80 අඩු කරගන්නවා. ඊට අමතරව අදාළ පොලිය තියෙනවා නම් ඒකත් අඩු කරගන්නවා. charges තියෙනවා නම් ඒකත් අඩු කරගෙන ඉතුරු මුදල මගේම බැංකුවේ තියෙන අදාළ පාරිභෝගික ගැනුම් කරුගේ account එකට transfer කරනවා. thank you sir. right. අනිත් පැයට කොහොමද? සර් එතකොට තව ප්‍රශ්නයක් තියෙනවා. ඕකේ. එතකොට සර් ණය ගැතියා ඩෙබිටර් සර් මේ මුදල ගෙවන්න අපොහසත් වුණොත් එහෙම ණය ගැනුම් කරුට ක්ලයන්ට්ස්ට මොනවා හරි බැඳීමක් තියෙනවද බැංකුවත් එක්ක එයාට මොනවා හරි නීත්‍යානුකූලව ක්‍රියාග මාර්ගයක් ගන්න පුළුවන්ද? right. හොඳ ප්‍රශ්නයක් ඔයාලුවේ. ඇත්තට මම ඊළඟට ඒක කියන්නත් සාකච්ඡා කරන්නත් හිටියේ. very good question. එතෙන්දි මෙන්න මෙහෙම දෙකක් තියෙනවා. එකක් තමයි මෙතන තියෙනවා ඔය අපි කියන ඔය ෆැක්ටරින් කියන එක කොටස් දෙකකට කඩනවා. recourse non recourse. දැන් recourse කියලා කිව්වොත් අර ගැනුම් කරු
දැන් අපි හිතමු ගැනුම්කරු ඒ කියන්නේ අපි හිතමු අපේ කස්ටමර් කාගිල්ස් එකට බඩු සපයනවා කාගිල්ස් එකෙන් බැංකුවට මුදල් ලැබනවා මම ඩිඩක්ට් කරනවා ඊටු ටික අතෙන්ට දෙනවා රීකෝස් එකකදී හදිස්සිය හරි කාගිල්ස් එකේ මොනවා හරි ගැටලුවක් ආවොත් මේ කියන ගැනුම්කරු එහෙම නැත්නම් මගේ බරෝව නිෂ්පාදකයා ඒකට වග කියනවා එයා හරහත් මම ගිහිල්ලා අරක පුෂ් කරලා ගෙන්නගෙන එහෙම නැත්නම් මට මෙයාටත් එයාගේ වලින් ගෙවන්න මොනවා හරි කරන්න ලෙවල් එකට මම යන්න පුළුවන් ඒකට අපි කියනවා රීකෝස් ෆැක්ටරින් කියලා. නන් රීකෝස් ෆැක්ටරින් කියලා જાතියක් තියෙනවා. එතනදී ගැනුම්කරු මේ නිෂ්පාදකයා නැත්නම් මගේ ක්ලයන්ට් එයා ඒ ගිවිසුමෙන් ගැලවෙනවා. එතකොට මම තනිකරම කාගිල්ස් එකත් එක්ක තමයි මගේ ගනුදෙනු කරන්නට අවශ්‍ය වෙන්නේ. මට අතෙන්ට ගිහලා කියන්න බෑ මෙන්න මෙයා ගෙවන්නේ නැහැ. මට ඔයා මොන හරි සපෝට් එකක් දෙන්න. ඒක කරන්න බෑ. ඒක අපි කියනවා non recourse. මට ආපහු යන්න බෑ මගේ නිෂ්පාදකයා ගාවට. එහෙම නැත්නම් මේ කියන ක්ලයන්ට් ගාවට. ඩේටාත් එක්කම ඩීල් එක දාගන්න. දැන් non recourse වෙනකොට සමහර ලාවට අපි අර කිව්වගේ 80ක 85ක ඩිස්කවුන්ට් එකට යන එකක් නැහැ. ඊට වඩා චුට්ටක් අඩුවෙන් යනවා වෙන්න පුළුවන්. recourse non recourse කියලා දෙකක් තියෙනවා. recourse නම් recourse to client නිෂ්පාදකයා බරෝ ගාවට යන්න පුළුවන්. non recourse කිව්වොත් මට මේ පැත්ත හැරෙන්නටවත් බෑ. මම ඩේටා එක සාකච්ඡා කරලා විසඳාගත යුතුයි. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. කොහොමද අනිත් පැයට දැන් සමහර අය පැහැදිලි කියලා තියෙනවා තම අනිත් පැයට මොනවා හරි ගැටලු තියෙනවා. ඔව් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මේ ෆැක්ටරින් කියන එක සහ පෝස්ට් ඩේටා චෙක් භාවිත කරලා කරන්න පුළුවන් option එකක්ද? ඒක මම තව චුට්ටක් ඉස්සරහටත් ගන්නවා ඒක. දැන් ෆැක්ටරින් කියන එකේදී අපිට දැන් සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ අර කියන ඉන්වොයිස් එක. ෆැක්ටරින් ඉන්වොයිස් එක පාවිච්චි කරලා තමයි මේ ගනුදෙනු කරන්නේ. එතකොට ඒ කියන්නේ කාගිල්ස් එකෙන් ලබා දීපු good receive note එක කියන ඉන්වොයිස් එක පෙරදරි කරගෙන අපි කරන ක්‍රමවේදය තමයි ෆැක්ටරින් කියලා කියන්නේ. හැබැයි අපිට තව චුට්ටක් ඕන නම් ඉස්සරහට ගිහිල්ලා අපි හිතමු දැන් අර මම කිව්වාගේ කාගිල්ස් වගේම ෂුවර් නැති ඩේටා කෙනෙක් ඉන්නවා නම් අපිට අවශ්‍ය නම් 100% අපේ දෙන ලෝන් එක අපි හිතමු මිලියන 2යි කියලා upfront post data checks ටිකක් අරගෙන වැඩේ කරන්නට පුළුවන්. ඒ කියන්නේ අපිට පොඩි සැකයක් තියෙනවා නම් අරයට post data check අරගෙන කියන ඔපරේෂන් එක සුරුකුම් හැටියට අරගෙන. එතකොට මගේ අර data ගේ risk එක ටිකක් වැඩි. හරි ඒක ඇවිල්ලා පිළිගත්ත කෝපරේට් එකක් නෙවෙයි. කාගිල්ස් කීල්ස් අලාෆ් වගේ තැනක් නෙවෙයි. ඊට වඩා පහළ කෙනෙක් වෙන්න පුළුවන්. ඒතර මට හිතෙනවා රයිට් පොඩි ගැටලුවක් තියෙයි මෙයා දවස් 90න් ගෙවා ගන්න බැරි වෙයි 120න් ගෙවා ගන්න බැරි වෙයි එහෙනම් අප්ෆ්‍රන්ට් මට දෙන්න පෝස්ට් ඩේටා චෙක්ස් ටිකක් අරගෙන කරන ක්‍රමවේදයක එනවා ඒක ෆැක්ටරින් එකේම තව කොටසක් අමතර සුරුකමක් හැටියට අරගෙන කරන එක හැබැයි ඒක පෝස්ට් ඩේටා චෙක් ඩිස්කවුන්ටින් කියන එකයි ඒකයි සමාන නැහැ පෝස්ට් ඩේටා චෙක් ඩිස්කවුන්ටින් අපි ඉදිරියේදී තව කරනවා ඒක මේට වඩා වෙනස් මෙතන තියෙන්නේ ෆැක්ටරින් ප්‍රොසීඩ්ස් නැත්නම් ෆැක්ටරින් ඉන්වොයිස් එකට අමතරව මම 100% TDCs ගන්නවා data එක. අරගෙන මම කියනවා right එහෙමනම් මට ප්‍රශ්නයක් නැහැ මොකද ඔයා මට සල්ලි ගෙවුවත් නැත්නම් චෙක් එක තියෙනවා. එතකොට අඩුම ගානේ ණය මේ කියන්නේ නඩුවක් දාන්න මට තියෙන chance එක වැඩි invoice එකකට අමතරව GRN එකට අමතරව TDCs ටිකක් අරගෙන තියෙන නිසා. ඒකත් හොඳ ප්‍රශ්නයක්. තව මොනවා හරි තියෙනවද අපිට? right අපි එහෙමනම් තව චුට්ටක් ඉස්සරහට යමු ඒකෙම right invoice වට්ටම් කිරීම දැන් මේ ඇවිල්ලා දැන් අර කලින් එකේදී data නැත්නම් කාගිල්ස් එක දැනුවත් වුණානේ කාගිල්ස් එක දැනුවත් වෙලා තමයි මේ වැඩේ කරේ. මොකද ඒතර කාගිල්ස් එක දැනුවත් වුණා මෙන්න මෙහෙම දෙයක් වෙනවා. මේ ක්‍රමයේදී කාගිල්ස් එක දන්නේ නැහැ. කාගිල්ස් එක ඩේටා ඉන්නෝ බරෝ නිෂ්පාදකයා ක්ලයන්ට් ඉන්නවා බැංකුවේ. මේ වෙලාවේදී මොකද
මම මෙහෙමයි මම ගණන් කරනවා මම කාගිල්ස් එකට බඩු ටික දානවා DRN එකකුත් මට තියෙනවා හැබැයි මම කැමති නැහැ ඩෙටර්ව ඒ කියන්නේ මම මෙහෙට බඩු දැම්මට මම ඩෙටර්ව බැංකුවට එක්ස්පෝස් කරන්න මම කැමති නැහැ ඒ වෙනුවට ක්ලයන්ට් නිෂ්පාදකයා බරෝ මට අවිල කියන මම හැබැයි ඒ බඩු දැම්ම කියලා මගේ ඉන්වොයිස් එකක් මම දෙන්න. අනේ ඒ ඉන්වොයිස් එකට මට මුදලක් දෙන්න පුළුවන්ද? එතකොට බැංකුව බලනවා රයිට්. දැන් කාගේද රිස්ක් එක? දැන් තියෙන්නේ කාගිස් එහෙම නැත්නම් කීල්ස් හරි එතන ඩේටා ගැන මම පොඩ්ඩක්වත් වොරි වෙන්නේ නැහැ. මම බලනවා රිස්ක් එක දැන් තියෙන්නේ මගේ කස්ටමර්ගේ. බරෝගේ නිෂ්පාදකයාගේ ක්ලයන්ට්ගේ. එතකොට එයා මත මම ඩිපෙන්ඩ් වෙනවා. එයා කියනවා මම මෙහෙම වත් එක මෙච්චර කල් ගන්න දෙනු කරා මම මෙහෙම බඩු දාලා තියෙනවා මේ තියෙන රිසිට්ස් ඔක්කොම හරි හැබැයි මම දැන් එයාව එක්ස්පෝස් කරන්නේ නැතුව මට නිකන් කෙටි කාලේ නෑ එන්න මේ ඉන්වොයිස් එක මම මෙච්චර බඩු ටික දාලා තියෙනවා මෙන්න මෙහෙම එකට රයිට් මේකට එරෙහිව මට ණයක් දෙන්න අර වගේ මිලියන 5ක ඉන්වොයිස් එකක් දුන්නොත් මම දැන් 80ක 85ක රේන්ජ් එකට මම ඩිස්කවුන්ට් කරන්නේ නැහැ මම 70ක 65 ඒද රිස්ක් එක වැඩිනේ අර වගේ කෝපරේට් කෙනෙක් නෑ මට දෙන්න. මම දැන් කරන්නේ ඔයා දිහා බලාගෙන රයිට් ඔන්න මම ඔයාට 65ක් ඔයාට මම දෙන්න. දැන් කවුද මට ආපහු ණය ගෙවන්නේ? ණය ගෙවන්නේත් මේ මගේ නිෂ්පාදකයා. ක්ලයන්ට් බරෝ. එයා කොහොමද ගෙවන්නේ? එයාට අර කියන ඩීටේල්ස් සල්ලි දුන්නට පස්සේ මට ගෙවනවා. දැන් මට ලොකු රිස්ක් එකක් මෙතන තියෙනවා. හැබැයි මම කරනවා මේ සිලෙක්ටඩ් කට්ටියට. දැන් මේ මගේ බරෝ ටිකක් හයි එන්ඩ් SME කෙනෙක් නම් කෝපරේට් කෙනෙක් නම් මාත් එක්ක කාලයක් ගනුදෙනු කරපු කෙනෙක් නම් මට නිකන් ක්ලීන් ලෝන් එකක් වුණත් මෙයාට දෙන්න පුළුවන් જાතිය කෙනෙක් නම් මම ඉන්වොයිස් ඩිස්කවුන්ටින් කියන ඔප්ෂන් එකට යන්නට සූදානම් වෙනවා. ඉතින් කොටින්ම දැන් උදාහරණයකට මම තාපු කෙනෙකුට ණයක් දෙනවා ක්ලීන් OD එකක් ක්ලීන් ස්ටීල් එකක් ක්ලීන් ඉම්පෝට් ලෝන් එකක් වගේ. නිකන් එකම දේ පොඩි ඇෂුරන්ස් එකක් තියෙනවා. මෙයා මේ බිස්නස් එකේ කාලයක් තිස්සේ ඉන්නවා. කෑෂ් ෆ්ලෝස් අපිත් එක්ක එවනවා. අර වගේ ලොකු කම්පැනිත් එක්ක ඩීල් කරනවා. ඒ මුදල් පිළිවෙලට මෙයාට එනවා කියන ඇසම්ප්ෂන් එකේ යටතේදී මම දෙනවා ඉන්වොයිස් ඩිස්කවුන්ට්. කාගේ ඉන්වොයිස් එකද මම ඩිස්කවුන්ට් කරන්නේ මගේ ක්ලයන්ට්ගේ ඉන්වොයිස් එකයි මෙතනදී ඩිස්කවුන්ට් කරන්නේ. කලින් මම කාගේ එකද ඩිස්කවුන්ට් කරේ would receive not issued by debtor corporate. ඒ වෙලාවේ ස්ට්‍රෙන්ත් එක වැඩි. මේ වෙලාවේ ස්ට්‍රෙන්ත් එක අඩුයි. ඒ නිසා අරකට 80ක් දුන්නා නම් මම මේකට කියනවා 60යි 65යි මම දෙන්නේ කියලා. ඇග්‍රීද? ඒ ප්‍රොඩක්ට් එක පැහැදිලිද නැත්නම් ගැටලුවක් තියෙනවද? යා සුරාජ් වහන ස්ටොක් ෆැක්ටරින්. ඔව් දැන් ස්ටොක් ෆැක්ටරින් කියලා කියන්නේ ඇත්තටම මේ අපි දැන් ෆැක්ටරින් කියන එක යටතේදී අපි කතා කරන්නේ mainly debtors. නමුත් ස්ටොක් එකක් වෙනකොට ඒක ඇත්තටම ෆැක්ටරින් හැටියටම වැටෙන්නේ නැහැ. ඒක STL එකක්. ඒ කියන්නේ චක්‍රීය ණයක් හැටියට තමයි යන්නේ. නමුත් අපි සාමාන්‍යයෙන් අපි ගත්තොත් අර විදිහටම අපි මොනවා හරි ආයතනයකට බඩු ටිකක් දුන්නාට පස්සේ ඒ ආයතනයේ මුදල් ලැබීමක් සිදු වෙනවා නම් ඒ ලැබීම ස්ටොක් හින්දාද ඒක ඩෙටර්ස් සඳහාද වෙන්නේ කියන එක ඉම්මැටීරියල්. මම ඩිපෙන්ඩ් වෙනවා අර ආයතනයෙන් මට ලැබෙන්නට තියෙන මුදල්. කියන්නේ ස්ටොක් සප්ලයි එකක් වුණත් කියන්නේ ෆිනිෂ් ගුඩ්ස් වෙන්න පුළුවන් නැත්නම් ඩෙටර් කෙනෙක් හැටියට වෙන්නත් පුළුවන්. නමුත් එහෙම නැතුව අපි යම් ආකාරයකට තොගයක් ලබා දීමක් සිදු වෙනවා නම් ඒ තොගය ලබා දීමෙන් එතනින් එහාට මුදලක් එන්නේ නැත්තම් දැන් අපි නිකන් තොගයක් දීලා ඒක කියන්නේ තොගේ මූල්‍යකරණයට නම් දෙන්නේ ඒක ෆැක්ටරින් හැටියට ගත්තා කියලා තේරුමක් නැහැ. මොකද අපිට මුදල් ගලායමක් සිද්ධ වෙන්නේ නැහැ. මුදල් ගලායමක් සිද්ධ වෙන්නේ අපි එක්කෝ ඒක තොගය එක නැත්නම් අපි ගත්තොත් A වල ඉඳන් B වලට යන්නේ සේල් එකක් හැටියට. ඒ සේල් එකේ ගැටියෝද එකලකේ ඉන්න තොගේද කියන ඉම්මැටීරියල් අපිට ඉන්වොයිස් එකක් එනවා නම් goods received කියලා හැටියට. ඒ goods stockද එහෙම නැත්නම් ඒ goods ඇවිල්ලා debtors හැටියට තියෙන කියන එක immaterial වෙනවා. right නමුත් අපි තොගය නම් අපි දෙන්නේ තවත් value addition එකකට. එහෙම ඒ කියන්නේ අපි තුමු මොනවා හරි raw material එකක් දෙනවා. ඒ raw material එකෙන් එයා තව ටිකක් එකතු කරලා value එක හදලා product එක හදලා විකුණන වෙලාවක නම් මේ ආකාරයේ financing arrangement එකක් එතනදී නැහැ. ඒතකොට නේ stock factory කියලා නිකන් නමට කියන්න පුළුවන්. නමුත් ඇත්තටම ඒක underline එක තියෙන්න ඕනේ factory invoice එකක්. ඒක තොගයද ඒක නැත්නම් අපි ෆිනිෂ් ගුඩ්ද රෝ මැටීරියල්ද කියන එක ඉම්මැටීරියල්. අපිට ඩෙටර් හැටියට තමයි පේමන්ට් එක එන්නේ. එහෙම නැත්නම් ඇග්‍රීමන්ට් එක නැත්තම් ඒක ෆැක්ටරින් වෙන්නේ නැහැ.
ඒතකොට ඒක කියන්නේ අර ඒ අන්ඩර්ස්ටෑන්ඩින් එක සහ ඇග්‍රීමන්ට් එක එතනදී නැහැ. එතකොට අර ඉන්වොයිස් ඩිස්කවුන්ටින් එක පැහැදිලිද? පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉන්වොයිස් එක ඩිස්කවුන්ට් කරද්දී සර් ඒක ඩිස්කවුන්ට් කරන පර්සන්ටේජ් එක තීරණය කරන සර් මේ බැංකුවට ගනුදෙනුකරුගේ මොකක් හරි ක්ලියර් පර්පස් එකක් තියනවද? ඔව් ඩිසයිඩ් කරන්න බැංකුවේ. ඒ ඩිසයිඩ් කරන්නේ බැංකුවෙන් කියන උදාහරණ අපි හිතමු දැන් ඔයා කියලා හිතන්නකෝ. ඔයා යම් කිසි දෙයක් නිෂ්පාදනය කරනවා. නිෂ්පාදනය කරලා ඔයා පළවෙනි එකේ මට කියනවා රයිට් මම දානවා කීල්ස් එකට. කීල්ස් එකෙන් මට දවස් 90ක් යනවා. මට එච්චර කලින් බෑ. මට බැංකුව කාට කියලා කියන ඔයාට මට සල්ලි ටිකක් දෙන්න පුළුවන්. රයිට් බැංකුව බලනවා ඔයාගේ පෙර කොහොමද කටයුතු කරලා තියෙන සැලසුම ඔපරේෂන් මොඩල් එක ඔක්කොම හොඳයි. අර පැත්තේ කීල්ස් එකවලත් හොඳයි. ෆැක්ටරින් ඉන්වොයිස් එකක් තියෙනවා. ගුඩ් රිසීව් නෝට් එකක් තියෙනවා. රයිට් මම ඔයාට අද සල්ලි දෙනවා. දීලා මට කියනවා මම කියනවා රයිට් මම ඔයාට 85% වට ලබා දෙනවා. මොකද මට ඔයා ෂුවර් ඩේටා ෂුවර් මේ ක්‍රියාදාමේ ෂුවර්. ඔයා දැන් ඊට පස්සේ තව ටික කාලයක් ගිහලා කියනවා රයිට් මම මේ බිස්නස් එක දිගටම කරගෙන යනවා. හැබැයි දැන් මම කැමති නැහැ මගේ ඩේටාස් ලව ඩිස්ක්ලෝස් කරන්න බැංකුවට. මොකද ඒක මම එහෙම කරාම බැංකුව හරහා තව කම්පිටිටර් කෙනෙකුට යන්නට chance එකක් තියෙනවා. දැන් මම දැන් අපි හිතමු ඔයා මට අවිල කියනවා මම දැන් කාගිල් ස්කිල්ස් වලට අමතරව මම තවත් ගොඩක් අයට දානවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඒගොල්ලන්ගේ නන් ටික මට කියන්නට බෑ. හේතුව මොකද ඒ නන් ටික කිව්වොත් මගේ කම්පිටිටර් කෙනෙකුට බැංකුව හරහා ගියොත් ඒගොල්ලන්ට සප්ලයි කරනවා මට බිස්නස් එක නැති වෙනවා. ඒ නිසා මට උදව් කරන්න පුළුවන්. රයිට්. ඒතර මම බැංකුව අහනවා රයිට්. එහෙමනම් අපිට පුළුවන් ඉන්වොයිස් ඩිස්කවුන්ටින් එකට යන්න. ඒතර ඔයා කියනවා රයිට්. එහෙමනම් මට පුළුවන් මම මාසෙක හෝ දෙකකට දාන ගුඩ්ස් වල අමවුන්ට්ස් එක බලලා මට කියන්න පුළුවන් මෙන්න මේ ඉන්වොයිසස් ටිකක් මම මෙහෙම රේස් කරනවා. මගේ ඉන්වොයිස් එකක් මම දෙනවා. මිලියන 2ක බඩු දැම්මා, මිලියන 3ක බඩු දැම්මා, මිලියන 4ක බඩු දැම්මා. මෙන්න මේ දවස් වලට ඒක මට ලැබීමට නියමිතයි. ඒතර දැන් මම මොකද කරන්නේ? මම අමතක කරනවා ඩේටාස්ලා. මම ඊළඟට බලනවා රයිට් මම ඔයාලට 80ක් දුන්නා නම් දැන් මේ වෙලාවේ මොකක්ද ඔයාගේ රිස්ක් එක? ඔයා on the dot pay කරන කෙනෙක්ද? ඔයාට වෙන පහසුකම් අපි ගාව තියෙනවද? ඔයාගේ සුරකුමක් අපි ගාව තියෙන ආකාරයේ දෙයක් තියෙනවද? කැෂ් බිල් අපයක් තියෙනවද? සින්කින් ෆන්ඩ් එකක් තියෙනවද? චෙක්ස් ටිකක් ඔයාගේ දිගටම මට දාගන්න පුළුවන්ද? ඒ අනුව මම තීරණය කරනවා ඩිස්කවුන්ටින් පර්සන්ටේජ් එක. ඒ කියන්නේ ඔයාගේ ක්‍රෙඩිට් වර්තිනස් එක ඉතා කියලා නම් සමහරට මම කියනවා නෑ 75ක් මම ඔයාට දෙන්න. ක්‍රෙඩිට් වර්තිනස් එක ටිකක් ඇවරේජ් නම් මම කියනවා නෑ ඔයාට 70ක් 65ක්. ක්‍රෙඩිට් වර්තිනස් එක ගොඩක් ඩවුන් නම් මම කියනවා ඔයාට 60ක් විතර දෙන්නම්. හැබැයි මට වොලටිල් එකක් ඕන වෙයි. මට චෙක්ස් ටිකක් දාන්න වෙයි. සින්කින් ෆන්ඩ් එකක් හදන්න වෙයි. මට එහෙම නැත්නම් පර්සනල් ගැරන්ටි එකක්වත් අඩුම ගන්න දෙන්න වෙයි. ඒ අනුව මම ඩිස්කවුන්ටින් පර්සන්ටේජ් එක වෙනස් කරන්න පටන් ගන්නවා. එහෙම තමයි සාමාන්‍යයෙන් අපි කරන්නේ. කොහොමද අනිත් අයට? සර් එතකොට ප්ලෙජ් කියන ක්‍රෙඩිට් ෆැසිලිටි එක මොන කැටගරි එකකටද දෙන්නේ? මට තේරුණේ මොකද්ද? ප්ලෙජ්. ඔව් ප්ලෙජ් එකක් කියන්නේ. ඔව් එතකොට ඒක මොන දැන් මේ ෆැක්ටරින් වගේම යන ෆැසිලිටි එකක් සර්? ඒක අපි ඉදිරියේදී කරමු. ප්ලෙජ් එක කියන්නේ ටිකක් වෙනස්. ස්ටොක් එකක් මොගේජ් කරගෙන කරන එකක් කෙටි කාලින් චක්‍රීය නෑ. දැන් උදාහරණයක් අපි මම නිකන් දැන් අහපු නිසා කියන්න. උදාහරණයකට අපි හිතමුකෝ පැඩි වලදී අපි ස්ටොක් කරනකොට අපි ඒ පැඩි ස්ටෝ කරන එක බැංකුව සහ පාරිභෝගිකයාගේ අතුරු අරගෙන අපි කරන්නේ. ඒක අපේ කස්ටඩි එකේ තියෙන ප්ලෙජ් එකක්. ඒක කස්ටමර්ගේ තැන තියෙන ප්ලෙජ් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ගාවත් සමාල්ලාවට ඒක ප්ලෙජ් එකක් ඇතුළේ ඩොකියුමන්ට්ස් ප්ලෙජ් කරගෙන කරන අවස්ථා තියෙනවා. වෙහිකල් ඉම්පෝර්ටර් කෙනෙක් නම් අපේ ඒ ඩොකියුමන්ට්ස් ටික අපි ගාව ප්ලෙජ් කර ගන්නවා. එහෙම නැත්නම් පැඩි මිල කෙනෙක් වගේ නම් ඒක කස්ටමර් ප්‍රෙමිසස් but under dual custody. ඒක තමයි ප්ලෙජ් එකක් කියලා කියන්නේ. දැන් මේ ඇවිල්ලා ඉන්වොයිස් එකක් පදනම් කරගත්ත වෙනතම ෆැක්ටරි ඉන්වොයිස් එකක් පදනම් කරගත්ත චෙක් එකක් පදනම් කරගත්ත. ඒ කියන්නේ මේ ඇත්තම ඩෙටර් ෆයිනෑන්සින් තමයි අපි කතා කරන්නේ. ප්ලෙජ් ගොඩක් වෙලාවට එන්නේ ස්ටොක් ෆයිනෑන්සින් වලදී. පැහැදිලිද? පැහැදිලි සර්. හරි අපි කවුරුටත් ප්ලෙජ් ගැන ඉස්සරහදී කතා කරමු. දුලිප් ප්‍රශ්නයක් අහනවා. ස්ටොක්ස් බැංක් එකට අයත් ස්ටෝර්ස් වල සිකියුරිටි එකක් විදිහට තියාගෙන ස්ටොක්ස් රිලීස් කරන නෑ ඒක ෆැක්ටරි නෙවෙයි දුලිප්. ඒක තමයි අපි ප්ලෙජ් ෆැසිලිටිස් කියලා අපි ඉදිරියේදී සාකච්ඡා කරන්නේ. දැන් මෙතන ෆැක්ටරින් කියලා ඔළුවට ගත්ත ගමන්ම අපේ ඔළුවට එන්න ඕනේ මේ ඩෙටර් ෆයිනෑන්සින් මෙකනිසම් එක. ඩෙටර්ස්ලා තමයි මේ ෆයිනෑන්ස් කරන්නේ. ෆැක්ටරින් වෙන්න පුළුවන්, ඉන්වොයිස් ඩිස්කවුන්ටින් වෙන්න පුළුවන්, චෙක් ඩිස්කවුන්ටින් වෙන්න පුළුවන්, චෙක් පර්චේසින් වෙන්න පුළුවන්. මේ හැම එකකදීම කතා කරන්නේ ඩෙටර්. ණය ගැතියා මූල්‍යකරණය ක්‍රමවේද ටිකක් තමයි මේ. අපි තව චුට්ටක් ඉස්සරහට ගියාම තොග මූල්‍යකරණයේදී අර ඔයා කියනා වගේ ස්ටොක් මොගේජ් එකකට එන්න පුළුවන්, ෂෝට් ටර්ම් රිවෝල්විං, ඉම්පෝර්ට් ලෝන් එකක්, ප්ලෙජ් එකක්, හයිපොතෙකේෂන් ලෝන් එකක් ඉදිරියට අපි ඒක සාකච්ඡා කරනවා. රයිට්? ඕකේ.
right එහෙනම් අපි පොඩ්ඩක් ඉදිරියට යමු sorry invoice වට්ටම් කිරීම අපි සාකච්ඡා කරා ඊළඟට check purchasing මේ කියන්නේ සමහර වෙලාවට සමහර පාරිභෝගිකයන්ට මුදල් අවශ්‍යතා ඉක්මන් ද්‍රව්‍යශීලතා අවශ්‍යතා ආවහම අපි මොකද කරන්නේ? එයා කියනවා right මට චෙක් එකක් ඇවිල්ලා තියෙනවා. මේ චෙක් එක මට ඉෂු කරලා තියෙන්නේ අපි හිතමු access engineering වලින්. හැබැයි චෙක් එක රියලයිස් වෙන්න මම අද දැම්මොත් Monday වෙනවා. මට පුළුවන්ද මේකට අවශ්‍ය මුදල් දැන් ගන්න ඕවර් ද කවුන්ට් ගන්න. හරි. මොකද අපි කරන්නේ? අපි එතකොට ඒ චෙක් එක ඉෂු කරපු බැංකුවේ මැනේජර් කෙනෙකුට ෆේට් එක කන්ෆර්ම් කරගෙන කතා කරලා ඒ චෙක් එක ඔතෙන්ටිකේට් සෝස් එකකින්ද කරලා තියෙන්නේ. ඒකට අදාළ ක්‍රෙඩිට්ස් එන්න තියෙනවද? කවුද ඒ චෙක් එක ඉෂු කරලා තියෙන්නේ? එහෙම බලලා අපි කියනවා රයිට් එවනම් අපි චෙක් එක පර්චේස් කරා අද මුදල් ලබා දෙනවා ඒ අදාළ පාරිභෝගිකයාට. දවසක් දෙකක් ගිහිල්ලා අපිට නිෂ්කාශනය වුණාට පස්සේ ඒ මුදල් ලබා ගැනීමක් සිද්ධ ඒ කියන්නේ ඒ මුදල් එක ක්‍රෙඩිට් වෙලා ඒක සෙටි වෙලා යනවා. දවස් දෙකකට තුනකට දෙන කෙටි කාලීන චක්‍රීය නැත්නම් කෙටි කාලීන ණය තමයි චෙක් පර්චේසින් කියන්නේ. මේකත් පාරිභෝගිකයන් සමහර අයට අවශ්‍යතාවයක් වෙනවා. මොකද දැන් අපි හිතමු දැන් අර කියන වගේ මූල්‍ය අවශ්‍යතාවයක් තියෙනවා මට අද සල්ලි ඕනේ මගේ සැලරි එක ගෙවන්න ලේබර්ස්ලට. දැන් මම අද චෙක් එක දැම්මොත් දවස් දෙකකින් නම් මට රියලයිස් වෙන්නේ වීකෙන්ඩ් එකකුත් එක්ක මට මේ මුදල් අවශ්‍යතාවය සම්පූර්ණ කරගන්නට බෑ. ඒක නිසා මම කරන්නේ රයිට් බැංකුවට ගිහලා කියනවා මට පුළුවන් මේ චෙක් එක පර්චේස් කරලා දෙන්න. ඒකට කමිෂන් charge එකක් අරගෙන අපි ඉන්ට්‍රස්ට් කොම්පොනන්ට් එකක් කරනවා ඒ දවසකට හෝ දෙකකට ඒ කියන OD එකට එහෙම නැත්නම් ඒ කියන STL එකට. ඒක අපි ඒත් ණය ගැතියන් මූල්‍යනය කරන ක්‍රමවේදයක් චෙක්පත් මිලදී ගැනීම කියන එක. right. ඊළඟ මෙන්න මේක තව චුට්ටක් හොඳයි. මම අද අපි මේකත් කරලා අද දවස නවත්තමු. post paid check discounting. මේක අර දැන් මම කියන ණය ගැතියන් මූල්‍යකරණයේ තවත් එක්තරා ආකාරයක ණය නිපැයුමක් ණය යෝජනා ක්‍රමයක්. මෙතනදි වෙන්නේ අපි හිතන්නකෝ දැන් මම ඇවිල්ලා ඩිස්ට්‍රිබියුටර් කෙනෙක්. එතකොට මම මොකද කරන්නේ? බඩු දෙනවා මගේ ඩීලර්ස්ලට. දුන්නට පස්සේ ඒ ඩීලර්ස්ලා මට කියනවා රයිට් මේ මම චෙක් මෙයා ඩීලර්ලාගේ චෙක්ස් ටිකක් මට එකතු වෙනවා. ඒ බඩු දුන්න දේවල් පියවීම සඳහා. දවස් 15 20 30 ඒ ආකාරයෙන්. හැබැයි දැන් මම මොකද කරන්නේ? දැන් මට ඔය දවස් ටික දැන් දවස් 15 20 30 40 50 ඔය රියලයිස් වෙන චෙක්ස් ටිකක් අතේ තියාගෙන දැන් මම ඉන්නවා මොකද කරන්නේ මම ගිහිල්ලා ආයේ ඒජන්ට් කින් මම බඩු ටිකක් ගන්නවා එයා කියනවා රයිට් කෑෂ් වලට පුළුවන් බෑන්ක් ගිහින් පුළුවන් නැත්නම් බඩු දෙන්න බෑ දැන් මොකද මට තියෙන ප්‍රශ්නේ දැන් මං ගාව අතේ චෙක්ස් ටිකක් තියෙනවා එතන මට දැන් කෑෂ් කරගන්න විදිහක් නැහැ ඇයි දවස් මේවා රියලයිස් වෙන දවස් ගාණක් අනුව මම මොකද කරන්නේ මම යනවා බැංකුවට මම කියනවා මම සෝ ඒජන්ට් මෙන්න කාලයක් කරනවා මම දැන් මගේ ඩීලර්ස්ලා මෙච්චර 100ක් ඉන්නවා මෙන්න මේ ටික තමයි මගේ චෙක්ස් ටික මේ ටික මම දුන්නොත් මට ඩිස්කවුන්ට් කරලා මුදලක් දෙන්න පුළුවන් බැංකුව කියනවා රයිට් කවුද කොහොමද කොච්චර කාලයකටද චෙක් රිටර්න් රේෂියෝ එක චෙක් අමවුන්ට්ස් ටික කවුද ඩීලර්ස්ලා එතකොට ඔයා ඩීලර්ස්ලාත් එක්ක කොහොමද සම්බන්ධ වෙලා තියෙන්නේ ඒගොල්ලන්ගේ බැංක් ගැරන්ටි අරගෙනද කරලා තියෙන්නේ මොකද්ද ඔපරේෂන් මොඩල් එක ඔක්කොම බලලා කියනවා රයිට් මම 60ක් 70ක් 80ක් ඒ ආකාරයට චෙක් එක ඩිස්කවුන්ට් කරලා දෙනවා දැන් මොකද වෙන්නේ මම මේ කියන චෙක්ස් ටික බැංකුවට ගිහිල්ලා පෙච් කරනවා. ඒත් බැංකුවේ කස්ටඩි එකේ චෙක්ස් ටික තියාගෙන මට මිලියන 10ක් වටිනාකම තියෙන චෙක්ස් වලින් මිලියන 70 මිලියන 7ක් මට දෙනවා. ඒ සල්ලි මම අරගෙන ඒජන්ට් ගාවට ගියා ආයෙ මම බට්ටි ගත්තා ආයෙ මේ ක්‍රියාදාමය කරා ආයෙ චෙක්ස් ගත්තා මේ ටික රියලයිසන් කොට ආයෙ දුන්නා ඔය ආකාරයේ ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙනවා. දැන් මෙතන තියෙන වාසිය මට වෙනසුරුකමක් තියන්නේ නැතුව තුන්වන පාර්ශවයේ චෙක්ස් ටිකකට එරෙහිව කෙටි කාලින ණයක් ලබා ගැනීම තමයි post dated checks මතු දාතම යෙදූ චෙක්පත් මිලදී ගැනීම කියලා කියන්නේ. දැන් මෙතනදී අර ෆැක්ටරින් එකට වඩා වෙනස්. ෆැක්ටරින් එකේ ඊට වඩා ටිකක් ෆෝමල් අරේන්ජ්මන්ට් එකක් පාර්ශව තුනයි මෙතන හිම නෙවෙයි. පාර්ශව ගොඩක් මාත් එක්ක සම්බන්ධ වෙලා ඒගොල්ලන්ගේ චෙක්ස් ටික බැංකුව ගිහිල්ලා ඩිස්කවුන්ට් කරනවා. එතකොට අරට වඩා ඩිස්කවුන්ටින් පර්සන්ටේජ් එක අඩු වෙන්න පුළුවන්. මගේ තත්ත්වයේ මත රැඳෙන්නට පුළුවන් මම සුරකමක් දීලා තියෙනවා නම් ඒක වාසියක් වෙන්නට පුළුවන් ඒ වගේම මම කොහොමද ඩීලර්ස්ලත් එක්ක සම්බන්ධ වෙලා තියෙන්නේ කියන දේ මත මේක වෙනස් වෙන්න පුළුවන් දැන් මම ඩීලර්ස්ලා මේන් ඩීලර්ස්ලාගේ චෙක්ස් ටිකද දෙන්නේ ඒගොල්ලන්ගේ බැංක් ගැරන්ටි අරගෙනද මම බඩු දීලා තියෙන්නේ නැත්නම් අවුරුදු 10 15 රිලේෂන්ෂිප් තියෙන අයද තියෙන්නේ මගේ චෙක් රිටර්න් රේෂියෝ එක 101 2 රේන්ජ් එකද තියෙන්නේ මගේ චෙක් රිටර්න් රේෂියෝ එක 7 8ද තියෙන්නේ ඒ මත ඩිස්කවුන්ට් එක වෙනස් වෙනවා
ඒ වගේම තමයි මම දැන් මේ බැංකුවත් එක්ක ගනුදෙනු කරනකොට මම කොහොමද ටර්නෝවර් එක යවලා තියෙන්නේ? එතකොට මම මෙහෙම ගනුදෙනු කරනකොට මම මාසපතා සින්කින් ෆන්ඩ් එක කැෂ් බිල්ඩ් අප් එකක් කරලා තියෙනවද? එහෙම නැත්නම් මගේ දැනටම තියෙන රිවෝල්විං ලිමිට්ස් වලට කැෂ් ඇඩ්වාන්සස් තියෙනවද? ඒ මත මේ ඇඩ්වාන්ස් රේෂන් එක වෙනස් වෙන්නට පුළුවන්. ඒක තමයි අපි කියන post dated check discounting කියලා කියන්නේ. දැන් මේ තියෙන්නේ ඒක අපි ස්ට්‍රක්චර් කරන විදිය. චෙක් පතක උපරිම වටිනාකම, ඒක අලෙවි නියෝජිතයාගෙන් ඩීලර් කෙනෙක්ගෙන් ගන්න උපරිම සීමාව, එතකොට අලෙවි නියෝජිතයන්ගෙන් ගත්තොත් උපරිම චෙක් පත්, එහෙම නැත්නම් අගරු වෙන රිටර්න් වෙච්ච චෙක්ස් ප්‍රමාණය කොච්චරද? නැත්නම් අපි post dated checks ගත්තොත් ඒක යම් කිසි සංචිතයක්. දැන් මොකක් හරි අපි දැන් මේ වෙලාවේ මිලියන 10ක් තියෙනවා. ඔය දැන් 10න් බෙලේම අලුත් කර ඒ විදිහට යනවා. ඒතකොට ඒක අපි දන්නවා ඒජින් එක. දවස් 15න් 20න් 40න් 50න් කොහොමද රියලයිස් වෙන්නේ? ඒතර මම ඒක බලාගෙන තමයි මෙතනදී ඇඩ්වාන්ස් කරන්නේ. දැන් සමහරලාට හොඳම තිබ්බ ප්‍රශ්න තමයි මේ කොවිඩ් එකත් එක්ක ආපු ගොඩක් ප්‍රශ්න අර වගේ චෙක්ස් අරගෙන ඩිස්කවුන්ට් කරා ඩීලර්ස්ලාට ඇත්තටම ඒ චෙක්ස් ගෙවා ගන්න බැරි වුණා. මොකද බඩු මූණේ නැහැ. ඒගොල්ලන්ට කලෙක්ට් කරගන්න බැරි. දැන් ලොකු හිට් එකක් බැංකුත් ගත්තා. ඒතකොට මේකේ තියෙන රිස්ක් එකත් ඒකයි. දැන් අපි හිතනවා අද හොඳයි. ඊයේ හොඳයි. ඒක බලාගෙන හෙට හොඳයි කියලා කියා ගන්න අපිට බෑ. මොකද මේ චෙක්ස් ඉදිරියේදී තමයි රියලයිස් වෙන්න තියෙන්නේ. ඉදිරියේදී රියලයිස් වෙන්න තිබ්බට පරිසරය මත, එන්වයරන්මන්ට් එක මත, ඉන්ඩස්ට්‍රි එක මත, වෙන සාධක මත, natural disasters මත මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි අර මම කිව්වා 70ක් ඩිස්කවුන්ට් වෙන්නේ. එතකොට ඒ 70 ඩිස්කවුන්ට් කරනකොට 25ක් විතර කෑෂ් මාජින් එකක් තියෙනවා. right ඊට පස්සේ තමයි ඒක තමයි මම ගන්න එක එක ප්‍රමාණය අයගෙන් චෙක්ස් ටික ගන්න. දැන් ඔක්කොම මම ගන්නෙ නෑ ගාල්ලේ චෙක්ස් ටික ඔක්කොම මම ගන්නෙ නෑ. දැන් ගාල්ලේ ටිකක්, ට්‍රින්කෝ ටිකක්, අනුරාධපුරේ ටිකක්, කොළඹ ටිකක් ඒ ඩීලර්ස්ලා ගෙන්. එතකොට අපි ගන්නවා හැමෝගෙම නිකන් උපරිම මිලියන 4-5 චෙක් ගන්නෙ නෑ. ස්ප්‍රෙඩ් එක බලනවා. ලක්ෂේ වගේ තමයි ඇවරේජ් චෙක් ටික. එතකොට රිටර්න් වෙන්න තියෙන සම්භාවිතාව අඩු වෙනවා. පැහැදිලිද? ඒතර අන්න ඒ ආකාරයකට අපි කරන ක්‍රමවේදයට අපි කිව්වා මතු දාතම එහෙම නැත්නම් post dated check discounting කියන process එක. right. pledge එක අපි ඊළඟ සතියේ කතා කරොත් අද මේ තාක් කරපවල මොනවා හරි ගැටලු මොනවා හරි ප්‍රශ්න තවදුරටත් සාකච්ඡා කරන්න අවශ්‍ය දේ තියෙනවා. ආන්සර් අහනවා. yeah post dated checks against OD means නෑ ඒක factoring නෙවෙයි. එතකොට ඇත්තටම වෙන්නේ ඒක අපි කියනවානේ OD එකක් දෙනවා. එහෙම නැත්නම් post dated check එකට against OD එකක් දෙනවා. එහෙම නැත්නම් STL එකක් දෙනවා කියලා කියන්නේ factoring නෙවෙයි. ඒක post dated check discounting තමයි. ඒක operational mechanism එක තමයි OD ද STL කියලා අපි සාකච්ඡා කරන්නේ. මොකද මෙතන risk එක තියෙන්නේ check එක realize වෙලා තමයි OD එක එහෙම නැත්නම් STL එක settle වෙන්නේ. අතන ඇත්තන risk එකක් තියෙන factoring invoice එක තමයි default වෙන්නේ. එතන මීට වඩා හොඳ arrangement එකක්. මොකද මේ factoring invoice එක issue කරන්නේ corporate එකක්. මෙතන එහෙම නෙවෙයි මේ checks issue වෙන්නේ මේ dealersලාගෙන්. නැත්නම් dealersලාගේ sub dealersලාගෙන්. right? එතකොට මෙතන අරට වඩා වෙනත් risk එකක් තියෙනවා. right. අනිත් ප්‍රශ්න මොනවද තියෙන්නේ? right. එතකොට අපි අද දවස් තුල මූලික වශයෙන්ම සාකච්ඡා කරා කොහොමද ඉතා ඉහළ ආකාරයෙන් ඒ කියන්නේ අපි කියන මැක්‍රෝ පර්ස්පෙක්ටිව් අපි කොහොමද ණය වර්ගීකරණයක් සිදු කරන්නේ කොටසකට කඩලා අපි අදහසක් ගත්තා. ඊළඟට අපි ඒක යටතට ගිහිල්ලා එක එක ණය නිපැයුම් විවිධාකාරයෙන් ඉගෙන ගැනීමක් කරගන්න පටන් ගත්තා. ඒදී අපි කාර්ක ප්‍රාග්ධනය, ඒ වගේම අයිරා, ඒ වගේම පුද්ගල ණය යම්කිසි දැනුමක් ලබා ගැනීමක් සිදු කරා. ඒත් අපිට එන සතිය වෙනකොට තවදුරටත් කාර්ක ප්‍රාග්ධන සම්බන්ධයෙන් ඒ වගේම ස්ථාවර ප්‍රාග්ධන සම්බන්ධයෙන් ඒ වගේම මූල්‍යපත් ශේෂපත්‍රයේ මත නොවන දේවල් එමෙත විශේෂිත ණය ඒ වගේ දේවල් ටිකක් අපිට ඉගෙන ගන්නට තියෙනවා. ඒතර ඊට අමතරව මම ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරා එක මොඩල් එකක් අපි කොයි ආකාරයකටද ණයක් ලබා දීමේදී එහෙම නැත්නම් ණය නිපැයුමක් තවදුරටත් පාරිභෝගිකයෙකුගේ ඒ ණය අවශ්‍යතාවය සඳහා සම්පූර්ණ කිරීමේදී මොන වගේ මොඩල් එකක්ද අපි පාවිච්චි කරන්න කියන එක සාකච්ඡා කරා. එතකොට ඔය සම්බන්ධයෙන් අපි මූලික වශයෙන් සාකච්ඡා කරන අතරතුර ඔයගොල්ලන්ගේ තාම මොන හරි ගැටලු එහෙම නැත්නම් තව යෝජනා එහෙම නැත්නම් අපි මේ කරන ක්‍රමවේදය එහෙම නැත්නම් ප්‍රසන්ටේෂන් එක තව ටිකක් ඉම්ප්‍රූව් කරගන්න මොන හරි ඔයගොල්ලන්ගෙන් යෝජනා තියෙනවා නම් ඒ ඔක්කොම සඳහා මේ අවස්ථාව. මොකද එතකොට අපි තව ටිකක් මේක වැඩි දියුණු කරගන්න එහෙම නැත්නම් ඔයගොල්ලන්ට තේරෙන කොටස් මට තව ටිකක් වැඩිපුර කරන්නට ඒ ටික අවශ්‍යයි. මම ගිය සතියේ මම ඔයගොල්ලන්ට පැහැදිලි කරා කොහොමද අපේ ඕඩර් එක යන්නේ කියන එක. අපි අර කිව්වාගේ ඉස්සලම theory ඊට පස්සේ ඒත් එක්කම lecture notes ටික ඊට පස්සේ
අපි case study assignments පුළුවන් විදිහට කරගන්නවා. ඊළඟට අපි පහුගිය ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරනවා. ඒ වගේම තමයි short note එකක් ලබා දෙනවා. හරි. ඒ ටික මම කරගෙන යනවා කියන එක කරන ගමන් මම ඔයගලන්ට කිව්වා පුළුවන් තරම් RIT related, SME related, banking related articles එකතු කරගන්න. එකතු කරන ෆයිල් එකක ඒක පුළුවන් තරම් බලන්න, refer කරන්න, share කරන්න. ඒ වගේම අර මම කිව්වා වගේ අවශ්‍ය නම් අර මම ඔයාලෝ මට නම්බර එක කිව්වොත් මම අර groups 1 2 3 විතර තියෙනවා. ඒවට ඉඩ තියෙන විදිහට මම add කරන්න. සමහර ගොඩක් අය ඔයගොල්ලෝ දැන් ඉන්නවත් ඇති. ඒ අවශ්‍ය වෙනකොට ඒකෙන් තත් යම් ප්‍රමාණයකට information ටිකක් මම දකින්නවා share වෙනවා කියලා. එතකොට ඒ අවශ්‍ය විදිහට ඒ ටික අපි add කරගෙන ඒ ටිකක් කරගන්නට බලමු. එහෙමනම් මොකුත් විශේෂ ප්‍රශ්න නැත්නම් අපිට අද දවසේ කටයුතු මෙතනින් සමාප්ත කරන්නට පුළුවන්. මොනවා හරි විශේෂ දේවල් තියෙනවද? තවදුරටත් පැහැදිලි කර ගැනීම තියෙනවද? right. එහෙනම් අපි මොකද අද අලුත් section එකකට යන නිසා ඊළඟ දවසේ වෙන්නේ දැන් අපි ණය ගැතියන් සම්බන්ධයෙන් සාකච්ඡා කරපු ණය යෝජනා ක්‍රම කතා කරපු නිසා මම එතනින් නවත්තලා ඊළඟ සතියේදී අපි පටන් ගන්න පුළුවන් stocks එහෙම නැත්නම් තොග සම්බන්ධ අනිකුත් කාර්ක ප්‍රාග්ධන ණය pledge වලින් එහෙම නැත්නම් stock mortgage loans වලින් අපි පටන් කරගෙන යමු. එහෙමනම් සම්බන්ධයෙන් ඔක්කොටම ස්තුතියි. මේ සතියේත් ඔයගොල්ලෝ කරදරයක් නැතුව වැඩ කටයුතු කරගන්න කියලා මම ප්‍රාර්ථනා කරන ගමන් එහෙනම් අපි ඊළඟ සතියේ සුපුරුදු වෙලාවට නැවත හමු වෙමු. මම ඔයගොල්ලන්ගේ නම්බර්ස් එකනේ දාලා තිබුණා. ඔව් 073 779 නෙවෙයි 977876 මම මෙතන දාන්නම් 077 977 876 අවශ්‍ය නම් මට එවන්න. එතකොට මම ඇඩ් කරන්නම් කරලා ඔයගලන්ට අවශ්‍ය දේවල් ටික ෂෙයා කරගන්න ඔයගලන්ගේම කට්ටියක් එතන ඉන්නේ. එහෙමනම් thank you again, all the very best, please take care, be safe.